Good day, rather, everyone. Would you please introduce yourselves for the record? ඒකේ සෙනවිරන්ද බාණ්ඩාගාර නියෝජ්‍ය ලේකම් ජූන් නිලුක්ෂයන් නායක ජනරාල් අජිත් අබේසේකර විදේශ සම්පත් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජනරාල් සිල්වත් කරුණාරත්න මේ CFO1 සෞඛ්‍ය අමාත්‍යාංශය පීජී දර්ශන විගණනාධිකාරී සෞඛ්‍ය අමාත්‍යාංශ විගණනාංශය ජ්‍යෙෂ්ඨ සහකාරී විගණනාධිපති ජාතික විගණන කාර්යාලය සෞඛ්‍ය අමාත්‍යාංශ භාරය අජිතා බටගොඩ ඇක්ටිං ඇඩිෂනල් DG ජාතික අයවැය දෙපාර්තමේන්තුව Chamitri Amarsekara, Deputy Director, National Budget Department. PS අතුල කුමාර අධ්‍යක්ෂ ජනරාල් රාජ්‍ය ව්‍යාපාර දෙපාර්තමේන්තුව සවින්දුකුරේ ප්‍රධාන ගණකාධිකාරී වෛද්‍ය සැපීම් අංශය වෛද්‍ය හේරත් නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් වෛද්‍ය සැපීම් අංශය අනෝෂා වික්‍රමනායක සෞඛ්‍ය අමාත්‍යාංශයේ ප්‍රධාන ගණකාධිකාරී WDR Krishanda, Director, External Resources Department. Dr. Anil Disarayaka, ව්‍යාපෘති අධ්‍යක්ෂක ආසියා සංවර්ධන බැංකුව ව්‍යාපෘති. දිනෝෂ දසනායක සාමාන්‍ය අධිකාරී රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව. Thank you. මේ DST ඇයි මේ හදිස්සියේ අපි මේක මේ අප්‍රූව් අපි බජට් එක අප්‍රූව් කරා විතරයි appropriation bill එක පෙරේදා මේක මේ මොකද මේ හදිස්සියේ තව එකක් ගේන්නේ අපිට එක්ස්ප්ලেইন කරන්න මේක අමිතුමා මේක appropriation bill එක 2024ට අදාළ එකක් නෙමෙයි මේකේ අපේ ගාව අපේ FR අනුව provision මාරු කරන්න පුළුවන් ascending order කියන්නේ 11 කියන ඔබ්ජෙක්ට් කෝඩ් මොකද ෆයිනෑන්ෂල් කෝඩ් එකෙන් දාන්නේ ඩොමෙස්ටික් ෆන්ඩ්ස් යූස් කරන ඒවා 12 කියන්නේ ෆොරින් ෆන්ඩ්ස් වලින් යූස් කරන ඒවා. එතකොට අපේ FR එක අනුව ඩොමෙස්ටික් එකක් ෆොරින් වලට මාරු කරන්න පුළුවන් අපට. ෆොරින් එකේ දාලා තියෙන ප්‍රොවිෂන් එකක් අපිට ඩොමෙස්ටික් එකට යූස් කරන්න බෑ. එතකොට මෙතන මේ ෆොරින් වලින් දාපු ප්‍රොවිෂන් එකක් ඩොමෙස්ටික් වලට යොදා ගන්න තමයි මේ 2023 යොදපු ප්‍රොවිෂන් එක මාරු කරන්න තමයි මේ ඉල්ලන්නේ. මට ඒක හරියට තේරුන්නේ නැහැ. මේකේ සාමාන්‍යයෙන් අපි අවුරුද්දේ වෙන් කරාට පස්සේ අමාත්‍යාංශික අයවැය වෙන් කරනකොට ඒ අමාත්‍යාංශයේ අයවැයෙන් සමහර කොටසක් දේශීය අරමුදල් වලින් කරනවා සමහර ඒවා විදේශීය අරමුදල් වලින් කරනවා. ඒතකොට සෞඛ්‍ය අමාත්‍යාංශයට පහුගිය කාලේ රටේ තිබිච්ච ප්‍රශ්න හින්දා බෙහෙත් ගෙන්වීම සඳහා අපි සාමාන්‍යයෙන් ප්‍රොවිෂන් දෙන්නේ දේශීය අරමුදල් වලින් තමයි සම්පූර්ණ ප්‍රතිපාදන සලසා දෙන්නේ. හැබැයි ගිය අවුරුද්දේ තිබිච්ච විනිමයේගේ හින්දා බෙහෙත් වල වෛද්‍ය සැපයීම සඳහා අපි ප්‍රොවිෂන් එක දුන්නේ එක කොටසක් දේශීය අරමුදල් වලින් එක කොටසක් විදේශීය අරමුදල් වලින්. මොකද අපිට ඒ වෙලාවේ පොරොන්දු වෙලා තිබුණා World Bank, ADB, AIIB වලින් යම් හිඩ ස්පේස් එකක් දීලා තිබුණා බෙහෙත් ගෙන්වා ගැනීම සඳහා. එතකොට එහෙම අපි ප්‍රොවිෂන් එක බජට් එක හදන වෙලාවේ ඇසියුම් කරාට එතකොට අපි ප්‍රොවිෂන් එක දීලා තිබුණා 110ක් ප්‍රොවිෂන් එක බෙහෙත් ගෙන්වීම සඳහා කියලා බිලියන 110න් 55ක්ම තිබුණේ විදේශීය අරමුදල් වලින් කියලායි අපි වෙන් කරලා තිබුණේ. නමුත් මේ කාලයේ ගත වීමේදී මේ විදේශීය අරමුදල් පාවිච්චි කිරීම බොහොම අඩු මට්ටමක තමයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ තිබුණේ. ඒකින්ද සර් දැන් බෙහෙත් ගෙන්නලා ඔක්කොම ඉවර වුණාට පස්සේ බෙහෙත් ගෙන්වීම යන අතරතුරදී ලංකාවේ බෙහෙත් වල අවශ්‍යතාවය වැඩි අපි උපකල්පනය කරපු ගානට වඩා 110ට වඩා. එතකොට ඒ සඳහා දැන් ප්‍රොවිෂන් අපි අද වෙනකොට දීලා තිනවා දේශීය අරමුදල් එක්ක බිලියන 168ක් විතර වෙන ප්‍රමාණයට වෙනකන් අපි දැන් ප්‍රොවිෂන් එක දීලා තිනවා. දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ තවත් බිලියන 20ක විතර අමතර ප්‍රතිපාදනයක් අපෙන් ඉල්ලනවා බෙහෙත් ගැනීම සහ ගෙන්වන ලද බිල්පත් පිරීම සඳහා කියලා. හැබැයි අපිට දැන් දෙන්න ප්‍රොවිෂන් එකක් නැහැ. ට්‍රෙෂරි මිසලීනියස් වල අපි ළඟ සල්ලි නැහැ. එතකොට මේකට තියෙන එකම විස්තුමසය මොකද සෞඛ්‍ය අමාත්‍යාංශයේ දැන්ටමත් සල්ලි තියෙනවා 55ක් වෙන් කරපු එකෙන් සල්ලි ඉතුරු වෙලා තියෙනවා 20ක් යුටිලයිස් වෙන්නේ නැතුව. එතකොට අපි යෝජනා කරේ කැබිනට් එකට අපිට බලයක් දෙන්න මේ මෙතන තියෙන 20 පල්ලෙහාට මාරු කරලා දෙන්න දේශීය අරමුදල් වලින් යොදා ගන්න. නමුත් කැබිනට් එක කිව්වේ ඒක පාර්ලිමේන්තුවට ගිහිල්ලා සප්ලිමන්ට් එස්ටිමේට් එකක් වගේ සල්සා ගන්නයි කිව්වේ. ඒක සාමාන්‍යයෙන් අපි FR 66 යටතේ මාරුවීමක් යටතේ කරනවා. හැබැයි මේක විශේෂ අවස්ථාවක් හින්දා අපිට උපදෙස් ලැබුණා කැබිනට් එකෙන් පාර්ලිමේන්තුවේ අය සප්ලිමන්ට් එස්ටිමේට් එකක් විදිහට සලසගෙන මේක ගන්න කියලා. thank you මට ප්‍රශ්න තුනක් තියෙනවා. පළවෙනි එක තුමා කිව්වා මේ විදේශ අරමුදල් වලින් වැය කරන්න තිබිච්ච ඒවා බලාපොරොත්තු විදියට වැය වුණේ නැහැ කියලා. දෙක
ඔබතුමා කිව්වා හිතුවට වඩා දැන් ඔන්න කියනවා තව බෙහෙත් අවශ්‍යයි කියලා. බෙහෙත් යන්නේ උපකරණ. ඊට පස්සේ තුන්වෙනි එක කිව්වා මේ ගෙවා ගන්න සල්ලි මදි ප්‍රශ්නයක්. ගෙනාපුවා බිල් දාලා තිනවා ගෙවා ගන්න බෑ කියලා. එතකොට මේ තුනට පොඩි උත්තරයක් දෙන්න. මොකද කාලයක් තිස්සේ පාර්ලිමේන්තුවේ විවාද වෙච්ච ලොකු කාරණාවක් තමයි මේ බෙහෙත් ගෙන්නනකොට වැඩිපුර මිල දීලා බෙහෙත් ගෙනාවා නොයෙකුත් මේක ඇතුලේ දූෂණ සිද්ධ වුණා කියලා. ඒක යම්කිසි විදියකට මේ විශ්ලේෂණ මේ විග්‍රහ කිරීමේදී ඒකට ටච් කරලා පොඩ්ඩක් ඔය ප්‍රශ්න දුන්නට උත්තර දෙන්න. පළවෙනි මේ එක ප්‍රශ්නයක් තමයි ඇයි මේක වියදම් නොවිනේ කියලා මම හිතන්නේ ඉන්දියන් ක්‍රෙඩිට් ලයින් එක ගැනද කියන්නේ වැඩිපුර. සභාවතුනේ ඉන්දියන් ක්‍රෙඩිට් ලයින් එකට අමතරව තව තියෙනවා ADB ඒ වගේ විදේශ ආධාර ව්‍යාපෘති කීපයකට තමයි මේ බිලියන 55 වෙන් වෙලා තියෙන්නේ. මේකෙදි ඉන්දියන් ක්‍රෙඩිට් ලයින් දැන් අපේ සාමාන්‍යයෙන් procurement process එකට මාස 8ක් 10ක් විතර යනවා. දැන් මේ ඉන්දියන් ක්‍රෙඩිට් ලයින් එක මේ AIIB කියන ඒවයේ තියෙන ඒ process එකට ඊට වැඩිය කාලයක් ගත වෙනවා. ඒක හින්දා අපිට මේක සම්පූර්ණ වියදම් කරන්න බැරි වුණා මේ අවුරුද්ද ඇතුළත. පොඩක් ඉන්න procurement එකට මාස 10ක් යනවා සාමාන්‍යයෙන්. ඇයි එච්චර කාලයක්? දිනු මම හිතන්නේ අපේ SPC එකෙන් තමයි කරන්නේ SPC. මාස 10ක්? සර් මම සාමාන්‍ය අධිකාරී රාජ්‍ය ඖෂධ නීතික සංස්ථාව අපේ procurement එකේ procurement process එක අපේ procurement time schedule එකක් හදලා තමයි කරන්නේ. You don't have to stand up, you can sit and speak please. Thank you sir. කරන්නේ එතකොට ඒ tender කැඳවීම ඊට පස්සේ technical evaluation එක ඊට පස්සේ tender boards වලට දාලා මේක අනුමැතිය ලබා ගැනීම සහ manufacturing lead time එකක් suppliers ඉන්නවා. මොකද අපි මේවා මේ එක්ස්ට්‍රොක්ස් වලින් නෙවෙයි අපි ගන්නේ. අපි කියනවා රජයේ වෛද්‍ය සැපයීම් අංශයේ අවශ්‍යතාවය අනුව අලුතින්ම නිෂ්පාදනය කරපු ස්ටොක්ස් වලින් අපිට අවශ්‍ය කරනවා අපේ ස්පෙෂල් ලේබලින් රික්වයර්මන්ට්ස් උත් එක්ක. රාජ්‍ය ලාංඡනය මුද්‍රණය කරලා එහෙම තියෙන ස්පෙෂල් ලේබලින් රික්වයර්මන්ට්. එතනත් මාස 3ක පමණ මැනුෆැක්චරින් ලීඩ් ටයිම් එකක් ගන්නවා. ඕක හැදුනම තමයි සර් මේ මාස 9මාරක පමණ procurement process එක තමයි අපි දැන් මේ මුදල් කාරක සභාවේ සභාපති හැටියට මෙතන ඩිරෙක්ටිව් එකක් දෙනවා. වහාම වෙන කට්ටියත් කියලා ඇති. මං හිතන්නේ අපේ කණ්ඩායම සියලු දෙනා මාත් එක්ක එකඟ වෙයි. මේ procurement delay එකක් හැටියට මම දකින්නේ. මාස 10ක් 11ක් යන්න හේතුවක් නැහැ. මේ ඕනම procurement එකක් කරන්න. procurement එක කියන්නේ කොතනින්දන් කොතනටද මේකේ කොච්චර කාලය යනවද මේක මේ අඩු කරගන්නේ කොහොමද කියන එක ගැන අවධානය යොමු කළ යුතුයි කියලා මම තරයේ විශ්වාස කරනවා. අපේ ගරු මන්ත්‍රීතුමාලා එකඟ වෙනවා නම්. සභාපතිතුමා මේ දැන් මෙතනදී එකක් පැහැදිලි කරා අර මැනුෆැක්චරින් ටයිම් එකේ පැකේජින් මැනුෆැක්චරින් කියන කාලේ ඒක කොහොමද? ඒක තමයි ඒකද මේ procurement එකට අදාළ එකක්ද? ඒක තමයි මටත් ඒකත් එක්කද? ඒකත් එක්ක තමයි මේ කාලේ ඒ කියන්නේ procure කරන්න මාස 7යි bleed time එක මාස 3යි. එහෙමද මාස 10යි? මාස 9ක් සර්. 9.2.5ක් තමයි අපේ. ඒ කියන්නේ procurement එකට මාස 6යි lead time එකට මාස 3ක් ඒ විදිහට තමයි. හැම එකම manufacture කරලාද ගන්න ඕනේ අපි? manufacture කරලා තමයි සර් ගන්න ඕන. අපි ඉල්ලන්නේ fresh stocks වලින් අපේ ස්පෙෂල් ලේබලින් එක්ක සර්. එතකොට ඒ කියන්නේ රාජ්‍ය ලාංඡනය print කරලා ගන්න. හරි නෑ ඒත් ඉතින් මේ සභාපතිතුමනි මාස 3යි නම් යන්නේ මැනුෆැක්චර් කරලා පැකේජ් කරලා එවන්නත් procurement එකට මාස 7ක් යනවා කියන එක ඉතින් 7ක් යනවා කියන එක අවුලක් නේද? 6ක්. දැන් මේමයි කොහමත් ඔය පැත්තට තියෙන නම හොඳ නෑනේ සාමාන්‍යයෙන්. දැන් procurement එකට මන් දන්නේ process එකට මාස 7ක් යනවා නම් ඉතින් ආයෙ ඉතින් මිනිස්සු බයින් එක හරිනේ. ඉතින් ඒ නිසා මේ සභාපතිතුමා කියන වගේ මොකක් හරි ක්‍රමවේදයක් හදාගන්න ඔයිට වඩා ඉක්මනින් යන්න පුළුවන් ක්‍රමවේදයක්. අපි procurement process එක ඉවරනකන් ඉතින් ඕඩර් එකක් දෙන්නත් බෑනේ. ඒක ඕඩර් එකක් දෙන්න නැතුව කොහමද ඒගොල්ලෝ ලේබල් උයි අනම්මනම් ඒවා මන් දන්නේ නැහැ ඔබතුමා කියන එක මට නම් තේරෙන්නේ නැහැ. ඉවර වුණාට පස්සේනේ ඒක අපි දැන් සභාපතිතුමා ඇහුවේ ඒ procurement කරන්න process එකට කොච්චර කාලයක් යනවද කියන එක. ඒක මාස 7 නම් ඒකත් වැඩිනේ.
මාස 6ක කාලයක්. ඔව් ඉතින් මම දන්නවා මාස 6ක කාලයත් ඕගොල්ලෝ එමර්ජන්සි කියලා දුන්නට ඊට පස්සේ එන එකට දෙන්නේ නැහැ. ඊට පස්සේ ආපහු එමර්ජන්සි කියලා 20 පාරක් කෝල් කරනවා. කරලා තමන්ගේ ඕන එක එනකන් තියාගෙන ඉන්න මම ඒ වගේ කේස් ගොඩක් දන්නවා. ඒ නිසා සභාපතිතුමා කිව්වාගේ මොකක් හරි ක්‍රමවේදයක් ඔකට අදලා දෙන්න. මොකද මෙතනට ඇවිල්ලා මොනවා හරි පාස් කරලා යන්න නෙමෙයි. ඒ හින්දා හරි ක්‍රමවේදයක් දෙන්න. මම ඔබතුමාට දොස් කියන්නේ නැහැ. හැබැයි ඕක ඇතුලේ එන සියලු චෝදනා මේ ඇවිල්ලා අපිට එළියේ ඉන්න මිනිස්සු කියනවානේ සප්ලයර්ස්ලා. ඒ නිසා පොඩි ක්‍රමවේදයක් හදන්න මොකක් හරි හොඳ සිස්ටම් එකකට. මූණ බලලා දෙන්න ඕ තමන්ගේ හිතවතාවට දෙන්න නෙමෙයි ක්‍රමවේදයක්. මොකද අපේ ගෙවල් ගිනි තිබ්බේ අපි මොකුත් කරලා නෙමෙයිනේ. ඔය ඔක්කොම චෝදනා ගොනු වෙන්නේ අපිට. මහජන නියුක්තිය. සමහරවිට මේ ප්‍රොකියුමන්ට් ගයිඩ්ලයින් එක අනුව දැන් අතර දැන් මෙතන තමයි අතරම අපි දැන් ගත්තොත් මේ බෙහෙත් ඌමනා වෙලාවේදී මාස 9ක් වගේ යනවා කියන බෙහෙතක් වගේ එකක් සාමාන්‍යයෙන් ඒක මගේ සමහර රික්වයර්මන්ට්ස් වලදී මේ හොස්පිටල් වලින් කියන්නේ දැන් බෙහෙත් නැහැ කියලා ඔය ප්‍රශ්න නිසානේ. ඉතින් අපි ඔබතුමා කියපු විදිහට අඳුනගත්තේ පළවෙනිම අවුලනේ මේ ඩියුරේෂන් එක. ඒකට මොකද්ද අපිට ඒක දැන් මට මේක පොඩ්ඩක් පැහැදිලි කරන්නකෝ මේ DST සාමාන්‍ය procurement guidelines අනුව ඕනම government procurement එකකට කොච්චර කල් අපි මේ දෙන්න බලාපොරොත්තු වෙනවද? What is the normal what is the globally accepted practice? What are the benchmarks? How long should a procurement take? This type of procurement. ඒ කියන්නේ වෙන රටවල් වලත් මේ වගේ බෙහෙත් ගන්නකොට වෙන රටවල් වල මේ වගේ බෙහෙත් ගන්න මෙච්චර ලොකු කාලයක් යනවද එහෙම? නෑ මේක දින 42ක් දෙන්න ඕනේ ඉන්ටර්නැෂනල් ටෙන්ඩර් ප්‍රොසෙස් එකේ බිඩින් කෝල් කරලා ඒ දවසේ ඉඳලා ගන්න. හැබැයි එතන ඉඳලා ඊට පස්සේ TC ඉවැලුවේෂන් යන්න තියෙනවා. එතනත් සති දිනුෂ පොඩ්ඩක් කියන්න ටයිම් එක පොඩ්ඩක්. අපි සර් ටෙක්නිකල් ඉවැලුවේෂන් වලට අපි සති 4ක කාලයක් තමයි සර් තියලා තියෙන්නේ. මොකද මේක අපි එක්ස්ටර්නල් ඉවැලුවේටර්ස්වත් එක්ක තමයි සර් ඉවැලුවේට් කරන්නේ. ඒ කමිටීස් පත් කරගෙන ඒ කමිටීස් වලට දාලා තමයි වෙන සමහරක් වෙලාවට පළවෙනි සිටින් එකේම ඉවැලුවේෂන් එක සම්පූර්ණ වෙන්නේ නැහැ සර්. මොකද ඒකවල ෆර්දර් ඩීටේල්ස් ඉල්ලුවා මේක සබ්මිට් කරන්න වෙනවා. ඊට පස්සේ ප්‍රොකියුමන්ට් කමිටීස් වලට ඉදිරිපත් වෙලා ප්‍රොකියුමන්ට් කමිටීස් වලත් ඩිසිෂන් එක පළවෙනි අවස්ථාවේ ගන්නවා. මොනවද ප්‍රොකියුමන්ට් කමිටීස් කියන්නේ මොනවද? අපේ ප්‍රොකියුමන්ට් එකට අදාළව වැලියු එක අනුව ප්‍රොකියුමන්ට් කමිටීස් මේ ප්‍රොකියුමන්ට් ගැන අතවශ්‍යම මම හිතන්නේ මෙතන කතා වෙන්න ලොකුවට කාලේ ගන්න ඕනේ නැහැ. මොකද මේ රටේම දන්නවා ප්‍රොකියුමන්ට් සම්බන්ධයෙන් ලොකු ප්‍රශ්නයක් තියෙන බව. එතකොට 1 minute please honorable member. එතකොට දැන් procurement මාස 9ක් යනවා නම් emergency purchase වලට කොච්චර කල් යනවද? That's the question. අපි SPC එකේ විදිහට emergency procurement කරන්නේ නැහැ sir. මම ඇහුවේ SPC එකෙන් කවුරු හරි emergency purchase කරනවානේ. කවුද කරන්නේ emergency purchase? මිනිස්සු. MSD එකෙන් කරේ කවුද MSD එකෙන් ඇවිල්ලා ඉන්නේ? සර් දැන් මේ MSD එක පහුගිය මේ ආසන්න මාසවල කරා. හැබැයි ඒකෙත් අපි මේ MSD එකම නෙමෙයි කරන්නේ. අපි දෙනවා වෙනම මේ අතිරේක ලේකම් නිෂ්පාදන නියාමන අමාත්‍යාංශය කියලා ගත්තා. එතෙන්ද තමයි අපි එතකොට ඒ ඕඩර්ස් නියාමන අමාත්‍යාංශය නියාමන අංශය කියලා. දැන් මට කරුණා කරලා DST කවුරු හරි කියන්න කවුද emergency purchase කරන්න කියලා. ඔව් නෑ අතරම මේක තියෙන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශය යටතේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම්වරයාට තමයි බලය තියෙන්නේ. ඒකේ කමිටියට භාණ්ඩාගාර නියෝජිතෙක් ඉන්නවා, මිනිස්ට්‍රියේ සෙක්‍රටරි ඉන්නවා සහ SPC එකේ චෙයාමන් බොහෝ විට ඒ තුන් දෙනා තමයි මේ කමිටුව සම්මත වෙන්න procurement කමිටි එක. එතකොට ඒකෙදි මමත් ඔක හිටියේ හින්දා මම මේ කියන්නේ මේ ඇත්තටම මාස 3ක් වගේ කාලෙකදී ඒ procurement එක ඉවර වෙනවා. emergency එක ඉවර වෙනවා. එතකොට ඊළඟට ස්ටොක් එහෙම තියෙද දැන් උතර තව ඩිලේ එකක් වෙනවා නම් ඩිලේ එකක් වෙන්න දෙයක් නැහැ. බඩු ගෙනාලා අපි ගාව මේ ලංකාවේ තියෙනවා. තියෙනකොට ඒ තියෙන ඒවා දැනට තියෙන ස්ටොක් බලනවා. අපි ගන්න ඉතිරත් බලනවා. ඒ වෙලාවට ඊට පස්සේ වෙන ඕඩර්ස් වලින් ආහාරෙම ඇවිල්ලා තියෙනවා නම් ආයේ ඒ ස්ටොක් බලලා ඒ ඉෂුව එක අනුව මේ බඩු ගන්නවා. ඒකේ ඇත්තටම මේ කරන කන්ටිටි එකේ ප්‍රශ්නයක් නෑ. ඇත්තටම ප්‍රයිස් වල අපි දැක්කා ලොකු ඩිෆරන්සස් තියෙනවා. මොකද ඒ වගේ වට ගියාම ඊටාම දෙන්නයි තුන් දෙනා යවන්නේ. සමහර විට රෙජිස්ට්‍රේෂන් නෑ. ඔය මේ ඒ වගේ ගැටලු සහගත තැන් තියෙනවා. නමුත් මේ අර මාස 3ක් වගේ කාලයක් තුළ ඉවර කරන්න පුළුවන්. එක ප්‍රොකියුමන්ට් එක. චේර්මන් සෞඛ්‍යාංශිකාරක සභාවේ සභාපති හැටියට අපි විශේෂයෙන්ම ඉමුනෝග්ලෝබුලින් ටෙන්ඩර් එක පිළිබඳව අපි බැලුවා. ඒකෙත් ඔය මේ ප්‍රොසීඩියර් එක සම්පූර්ණයෙන්ම වැරදි. අපි ඒක ගැන හෙව්වා. විශේෂයෙන්ම ඔය ටෙක්නිකල් කමිටි එකට ටෙක්නිකල් එක්ස්පර්ට් කෙනෙක් නැහැ. එහෙම තමයි ටෙක්නිකල් කමිටි එක පත් කරලා තියෙන්නේ.
ඉතින් අපි වෙනම අනුගමනයකුත් පත් කරා, සබ් කමිටියක් පත් කරා. ડોક્ટર රාජත්ගේ ප්‍රධානත්වයෙන් මේ ගැන ඇත්තම හොයන්න මෙඩිසින් කොහොමද ගෙන්නන්නේ ඒ සම්පූර්ණ වාර්තා තව සතියක් දෙකක් යනකොට ඒ අනුගමනයෙන් අපිට ප්‍රධාන කමිටුවට වාර්තාවක් දෙයි. ඒ පිළිබඳව මම මේ කමිටුවට දැනුම් දෙන්න. බොහොම ස්තුතියි. හරි මොකද මට දැන් අනිත් එක දැන් පෞගිය කාලේ රජයේ බැනුම් ඇව්වේ මේ සල්ලිත් තියාගෙන පිටරට සල්ලිත් තියාගෙන මේ බේත් ගෙන්නලා නැතුව ප්‍රශ්නයක් වෙලා තියෙනවා. දැන් ෆයිනෑන්ස් එකෙත් සල්ලි දීලා තියෙනවා, පිටරට සල්ලිත් තියලා තියෙනවා. ඒ තියෙද්දි ඒක හරියට වියදම් කරගෙනත් නැහැ, බේතුත් නැහැ. ආණ්ඩුව ලොකු අපහසුතාවයටපත් උනේ ඕගලන්ගේ සිස්ටම් එකේ ෆේලි එකක්. ඔයගොල්ලෝ ෆාස්ට් ට්‍රැක් යන්න පුළුවන් ක්‍රමවේදයක් හදාගන්න මේක හැමදාම ඇවිල්ලා මේකම කියන්නේ නැතුව මෙතන. දැන් සභාපතිතුමා විශේෂයෙන්ම මුදල් අමාත්‍යාංශයෙන් මේ පිළිබඳව බලන්න ඕනේ. මේ මම දන්නවා මුදල් අමාත්‍යාංශයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයට මුදල් දීලා තියෙනවා. ඒක අපි අංශකාරක මම වගකීමෙන් කියන්නේ අංශකාරක සභාවේ සභාපති හැටියට මුදල් දීලා තියෙනවා. මුදල් කියලා ගැටලුවක්ම නෙවෙයි. හැබැයි ටෙක්නිකලි ගොඩක් ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. හොයලා බලන්න. සභාපතිතුමා දැන් බිලියන 50ක් අතර මෙතන තියලා තියෙනවනේ දැන් මේ කියන විදිහට. හැබැයි දැන් අපිට පේන එකක් දැන් මේ ටෙක්නිකල් ඉවැලුවේෂන් කමිටු වල ගැටලුවක් තියෙනවා කියලා නිකන් අපිට නිකන් පැහැදිලිකමක් තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් ඔබතුමා මේ මැදිහත් වෙලා ඒ සම්බන්ධයේ ඒ ප්‍රොසීඩියර් පොඩ්ඩක් අපිට දැනගන්න අවශ්‍යයි. ඔව් ගරු මන්ත්‍රීතුමා ඒක තමයි මම කිව්වේ මේක සෞඛ්‍යද අධ්‍යාපනද මහා මාර්ගදට වඩා මේකේ මොකක් හරි procurement guidelines දැන් IMF එකේ governance diagnostic report එකේ තියෙන්නේ මේක procurement guidelines තියෙන්නේ බෑ. හරි දැන් මේක competitive procurement මේවා transparent වෙන්න ඕනේ, මේවා online තියෙන්න ඕනේ. හරි මේවා digitally වෙන්න ඕනේ. දැන් මට කාලයකට කලින් මතකයි ඔය NMR එකේ දත්ත ඔක්කොම delete වෙච්ච කතාවක් ලොකුවට ගියා. ඒ අර මගේ පැමිණිල්ලෙන් පස්සේනේ. ඔව් ඒකට මොකද වුනේ දැන්? දැන් ඕක ඩිජිටලිද කරන්නේ නැත්නම් ෆයිල් වලින්ද ප්‍රොකියුමන්ට් කරන්නේ? ඩිජිටල් ඩේටාබේස් එක දැන් ආයේ හදලාද? සෞඛ්‍ය අමාත්‍යාංශයේ NMR එකේ නේද ඒක උනේ? ඒක NMR එකේ කවුරු හරි ඉන්නවද මෙතන? නෑ. NMR එක අවශ්‍ය නැති නිසා මේ කටයුත්තට මට කවුරු හරි මේක ගැන දන්න කෙනෙක් පිළිතුරක් දෙන්න සෞඛ්‍ය අමාත්‍යාංශයේ මම අහන්නේ ඔය දත්ත ඩිලීට් වුණානේ. ඩිලීට් වුණාද ඩිලීට් කරාද මන් දන්නේ නැහැ. දැන් ඒවා නැවත හරි ගස්සලාද තියෙන්නේ? ඔව්ද නැද්ද උත්තරේ? මෙතන දන්න මිනිස්ත්‍රි කවුරුද? හෙල්ත් මිනිස්ත්‍රි එකේ. කවුද ඉන්නේ? හෙල්ත් මිනිස්ත්‍රි මම ආවේ මං සූදානම් වෙලාවේ මේකට හින්දා නෑ සූදානම් වෙච්ච දෙයක් නෙමෙයි මං අහන්නේ සරල ප්‍රශ්නයක්. මම අහන්නේ ඩිලීට් වෙච්ච data නැවත ඒ කියන්නේ දැන් මම තමයි ඒකට පැමිණිල්ල දැම්මේ මුලින්ම. දැන් ඒකෙදී සම්පූර්ණ දත්ත පද්ධතිය ඩිලීට් කරාම නැවත වතාවක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් පරීක්ෂණය කරනකොට සමහර දත්ත ප්‍රමාණය විසිරිච්ච දත්ත ප්‍රමාණයක් එකතු කරගත්තා. හැබැයි එකතු කරගත්ත දත්ත ප්‍රමාණය නිවැරදිව ඒක සිස්ටම් එකට දාගන්න බැරුණා. මොකද ගොඩක් දේවල් විනාශ වෙලා තිබුණේ. හැබැයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් කිව්වේ ඒක මට මෙතන ආපු නිසා ඔබතුමා කියන්න වෙනවා මේ සමහර අවස්ථාවල ගොඩාක් නොමග යැවීම් කරලා තිනවා. මොකද මේක ලොකු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ තියෙන පොලිස් නිලධාරීන් ඇවිල්ලා මේ සයන්ස් කරපු බයෝ කරපු අය නෙමෙයි. ඒව නැත්තම් මෙඩිකල් ෆීල්ඩ් එකේ අය නෙමෙයි. එතකොට ඒ අය පරීක්ෂණ පවත්වන්න යනකොට මේක highly technical එක IT ෆීල්ඩ් එක ඊළඟට මෙඩිකල් ෆීල්ඩ් එක. මේ ඉන්න ප්‍රොෆෙෂනල්ස්ලා කියන්නේ මෙතන ආයේ මම මේක නැත්තම් මේක මේ වැරදි සංවේදනයයි. ඒ හිටපු ප්‍රොෆෙෂනල්ස් කිසි විදියකින් කෝපරේට් කරලා නැහැ ඒ විමර්ශන වලට. ඒතර විමර්ශන නිලධාරීන් තවම ඒ විමර්ශනය කරනවා. හැබැයි විමර්ශනය තවමත් එහෙම සාර්ථකව කරගන්න පුළුවන් කමක නැහැ. සමහරවිට ඇත්තටම ඒක හොඳයි ඔබතුමා මතක් කරපු එක අපි ඉදිරි දවසක ඒ විමර්ශනයේ ප්‍රගතියත් බලන්න ඕනේ. නෑ ඒක තමයි දැන් බේසික් ඒ කියන්නේ තාම ඩිජිටලි නෙවෙයි නම් කරන්නේ. ෆයිල් වලින් නම් කරන්නේ. හරිද මාස 9ක් යනවා නම් මේක මන්ත්‍රීතුමා සභාවතුමා මන් දන්න කේස් දෙක තුනක් තියෙනවා. මේගොල්ලෝ එමර්ජන්සි පර්චේසින් කියලා ගන්නවා. අරගෙන ඊට පස්සේ කවුරු හරි තෝරා ගන්නවාට දෙන්න ආයෙ එමර්ජන්සි කෝල් කරනවා. ඒ තමන්ගේ එක්කෙනාවේ නැත්තම් දෙන්නේ නැහැ. ඒව 8 පාරක් කෝල් කරපු එකක් මන් දන්නවා. ඒකයිද අර දත්ත පද්ධතිය කියවමත් මෙන්න මේම ගැටලුවකුත් තියෙනවා. ඔබතුමා අතර මේක ඩිරෙක්ටිව් එකක් දුන්නා හොඳයි. මේ දැන් මේක මම ගොඩක් ලොකුවට ස්ටඩි කරාම MSD එකයි SPC එකයි NMR එකයි තුනම මේ සම්බන්ධ එක තැනක ඉන්නේ. හේතුව තමයි මේ බෙහෙත් ඕඩර් කරාට පස්සේ MSD එකෙන්
පල්ලෙහාට ස්ටෝර්ස් වලට යවනවා. ඒ කියන්නේ දැන් මධ්‍යම ගබඩාවෙන් පළාත් ගබඩාවලට පළාත් ගබඩාවලින් ඩිස්පෙන්සරිට ඔහම යවනවා. හැබැයි අවසානයේදී බෙහෙත් හිඟේ කියලා අහනකොට MSD ගබඩාවල බඩු නැහැ. හැබැයි දත්ත පද්ධතිය හරියට කොමන් ප්ලැට්ෆෝම් එකක් නැහැ. කොහේ හොස්පිටල් වල මේ බෙහෙත් තියෙනවද කියලා හොයාගන්න. එතකොට මම මේ වගේම කියන්නේ මේක මම කියන එක වැරදි නම් මෙහෙම එකක් තියෙනවා කියලා කියන්න පුළුවන් මට. මේකෙන් දැන් මගේ පැමිණිල්ල අනුව අපි කරපු දේවල් මේ කරපු දේ මේ පැමිණිල්ල අනුව තමයි මම මේ කියන්නේ. එතකොට කිව්වත් ඒවා හරියට ඩේටා දැන් උදාහරණයක් ඉදිරියට හම්බන්තොට හොස්පිටල් එකේ කොච්චර පේෂන්ට්ලා ආවද කොච්චර පේෂන්ට්ලට මේ බෙහෙත් ඉෂුව කරාද. එතකොට ඒ රියල් ටයිම් ඒ තියෙන බැලන්ස් ස්ටොක්ස් හොයාගන්න බෑ. එතකොට දැන් කරන්නේ දැන් කොළඹින් ඇව්වන් පස්සේ බෙහෙත් නැහැ කියලා ආපහු ඕඩර් කරනවා. ඔව් ඒක ඒ කියන්නේ මේ මන්ත්‍රතුමා කියන එක හරි ප්ලැට්ෆෝම් එකක් නෑනේ මේක. නෑ ප්ලැට්ෆෝම් එක තිබුණත් ඒ දත්ත පද්ධතියට දැන් හොස්පිටල් වල තොරතුරු ඇතුළත් කිරීමේ ප්‍රශ්නකුත් තියෙනවා. ඒ කියන්නේ තොරතුරු ඇතුළත් කරන දත්ත පද්ධතියට ඇතුළත් කරන නිලධාරියෙක් නෑ හරියට. එතන නිලධාරියා කවුද? එහෙමනම් එතන ඉන්න ස්ටෝම් කීපර් එහෙම නෑ. කවුරු මේ වාට්ටුවෙන් වාට්ටුවට වෙනස් වෙනවා. එහෙම මේ එක මේ ප්ලැට්ෆෝම් එකකින් නෙමෙයි මේක ඩෙවලොප් වෙලා තියෙන්නේ. ඔව් දැන් ඕක ගැන ලොකුට කතා වුණානේ බිලියන් 12ක් දෝනේ කියලා කොහෙද කිව්වනේ අර කෝප් කමිටුවක දවසක් ඔය ප්ලැට්ෆෝම් එක හදලා ඔය සොෆ්ට්වෙයාර් හදන්න. දැන් අද ඊයේ ජනාධිපතිවරයා මුදල් ඇමතිවරයා හැටියට නම්බර 30 පොයින්ට් එකේ කියනවා ඖෂධ ප්‍රසම්පාදනය කිරීම සම්බන්ධයෙන් සුවිශේෂී මාර්ගෝපදේශ නිකුත් කිරීම සහ ඒ සඳහා වෙනමම ආයතනයක් පිහිටුවීම කෙරෙහි අපේ අවධානය යොමු වෙ තියෙනවා. මේ පියවර අපි ගන්නේ රජයේ ඖෂධ ප්‍රසම්පාදන ක්‍රියාවලිය සම්බන්ධයෙන් විස්තරාත්මක අධ්‍යයනයක් සිදු කිරීමෙන් පසුව කියලා. හරි එතකොට මේක මුදල් අමාත්‍යාංශයෙන් මේ ඉදිරිපත් කරේ මේ බජට් එක. එතකොට මොකක් හරි හේතුවක් තියෙන්න ඇතිනේ මේ පොයින්ට් එක දාන්න. එතකොට මේකට දැන් ප්‍රශ්නේ තමයි මේකට අවශ්‍ය මුදල් වෙන් කරලා තියනවාද? අපි ෆයිනෑන්ස් කමිටු එක හැටියට බලන්න ඕනේ ඒකනේ. දැන් මෙතන කිව්වට මේක කියන්නේ වෙනමම ආයතනයක් ඖෂධ ප්‍රසම්පාදනය සම්බන්ධය. එතන මොකද්ද ඇයි මේක දැම්මේ? එතකොට මොකද්ද ඔයගොල්ලන්ගේ ප්ලෑන් එක? හරි කොච්චර මුදල් වෙන් කරාද මේක කවදද කරන්න බලාපොරොත්තු වෙන්නේ? සභාපතිතුමා තප්පරයක් මට අර ඩේටාබේස් එක ගැන කියපු නිසා මම අද වෙනකොට තත්ත්වය කියන්නම් අතීතය ගැන කතා කරන්නේ අද දවසේ අද උදේ අපේ ඩ්‍රග් රිවිව් කමිටි එක තිබුණා එතන ඉඳලා තමයි මේ නිලධාරීන් ආවේ දැන් ස්වස්ථා කියන ඩේටාබේස් එක ඇක්ටිවේට් කරලා තියෙනවා ඒක අනුව ඉන්ස්ටිටියුෂනල් ලෙවල් එකේ ඩ්‍රග් ස්ටෝර් එකයි MSD එකේ ඩ්‍රග් ස්ටෝර් එකයි ඒ දත්ත පද්ධතියට එනවා එතකොට මේ වෙනකොට ඩ්‍රග්ස් කීයක් අඩුද ඔක්කොම උදේ අද මීටින් එකක් තිබ්බා එතනින් ඒවත් අපි ෂෝට් ලිස්ට් කළා ඇත්තටම අවශ්‍ය වෙන ඩ්‍රග්ස් නැත්නම් අනවශ්‍ය ඩ්‍රග්ස් ගෙන්නන ප්‍රශ්න ඇති වෙන නිසා අනවශ්‍ය නෙවෙයි නමුත් අපිට බේර ගන්න පුළුවන් තව සෝට් අවුට් කරලා ඒ නිසා එතන මේ ඩ්‍රග්ස් වලදී MSD ස්ටෝර්ස් වල කොච්චර තියෙනවද එහෙම නැත්නම් රට තුල ඉන්ස්ටිටියුෂනල් වල කොච්චර තියෙනවද මේ දෙකේම නැති ඒවා කොච්චරද කියන එක ඩේටාබේස් එකට දැන් එනවා ඒක ස්වස්ථා කියන ඩේටාබේස් එක ඇක්ටිවේට් කරලා යනවා මම හිතන්නේ මම හරි නේද ඒක මේ මං අද වෙනකොට තත්ත්වය කියන්නේ මං අතීතයේ අද දැන් බලන්න පුළුවන් මේ සිස්ටම් එක කවදද ඉඳන්ද නෑ සිස්ටම් එක නම් දැන් මාස දෙක තුනක විතර තියෙනවා නමුත් ඒක දැන් අප්ඩේට් කරලා ඔක්කොම ඒ විදිහට ඒ කියන්නේ රියල් ටයිම් යනවා ඒක පැහැදිලි කරන්න සිස්ටම් එක තිබුණා නමුත් සිස්ටම් එකට ඉන්පුට් එක තියෙන කොයි කාලෙද ඒක නම් දැන් මාස මං කියන්න මේ ඔව් මේගොල්ලෝ මොකද අපිට පරණ සිස්ටම් එකක් තිබ්බා ඒක තමයි 2015 ඉඳලා 2022 ජූනි වෙනකන් තිබුණේ ෆ්‍රොන්ටෝ කියලා. ඒකෙන් හැබැයි අපිට මේ ලෙවල් එක ඈතටම යනකම් බලන්න බෑ. අපි කොහේ හරි හොස්පිටල් එකක සෙන්ට්‍රල් ස්ටෝර් එකේ තියෙන ස්ටොක් එකට යනකම් බලන්න පුළුවන්කම තිබ්බා. එතනින් එහාට යන නිකුත් කිරීම ගැන බලන්න විදිහක් තිබ්බේ නැහැ. එතකොට ඒකට උත්තරයක් විදිහට තමයි මේ ස්වස්ථා කියන සිස්ටම් එක ඇත්තටම දැන් අවුරුදු 2ක් විතර කතා කරලා ඒක මේ ජූනි මාසයේ තමයි ඉම්ප්ලිමන්ට් කරේ. එතන ඉඳලා දැන් අපි යන්නේ ස්වස්ථ සිස්ටම් එකේ මේක හැබැයි ඊට වඩා තව ටිකක් ඈතට ලෙවල් එකකට යන රියල් ටයිම් ඩේටා එක කොච්චර ඈතට යන්න පුළුවන්ද බලාපොරොත්තු වෙන ප්‍රෙස්ක්‍රිප්ෂන් ලෙවල් එකට දැන් කොච්චර ඈතටද දැන් පරණ එකේ ඔතන අවසර මත දැන් දැනට MSD එකෙන් ඉන්ස්ටිටියුෂන් ලෙවල් එකකට මේක බෙදා හරිනකොට කොතන වෙනකන් තොරතුරු තියෙනවද? සර් දැන් අර හොස්පිටල් එක තියෙනවා මේන් ස්ටෝර් කියලා එකක්. ඒකට පරණ සිස්ටම් එකේ යන්නේ මේන් ස්ටෝර් එක ගාට විතරයි. හරි. මේක එතනින් එහා පැත්තේ දැන් හොස්පිටල් වල තියෙනවා පොඩි යුනිට්ස්. ඒ කියන්නේ ඩිස්පෙන්සරිස් තියෙනවා. ඊට පස්සේ
OPD එක තියෙනවා ක්ලිනික්ස් තියෙනවා එන්නේ ඒවටත් එක්ක ගිහිල්ලා ඒ වගේ යූසේජ් එකක් ගන්න තමයි මේක හදලා තියෙන්නේ. හැබැයි මේ සිස්ටම් එක තාම ඩෙවලොප් කරගෙන යන වෙලාවෙ ඉන්නේ. දැන්ට ලංකාවේ තියෙන හොස්පිටල් වලින් 700ක විතර මේක වැඩ කරනවා. හැබැයි තව 600ක් විතර මේකට ඇඩ් කරන්න තියෙනවා. එතකොට තමයි 100% කවරේජ් එක එන්නේ. සභාපතිතුමයි නම් මම හිතනවා දැන් අමතුමිය කිව්ව විදිහට දැන් ওই කීන විදිහට වැඩ වෙනවා නම් මොකක් හරි වෙලා තියෙනවා ඊළඟ මුදල් අමාත්‍යාංශයෙන් ජනාධිපතිතුමා යෝජනා කරලා තියෙන ප්‍රශ්නේ අඳුනගෙන මම හිතන්නේ ඒක පිළිබඳව දැන් අපි යන්නේ නැතුව දැන් මේ සප්ලිමන්ටරි බලලා ඉවර කළා තාම. ඔව් එතකොට එහෙමනම් මේ අපිට මුදල් අමාත්‍යාංශයේ පැත්තෙන් මෙතන තිබිච්ච අපි අහපු අර ප්‍රශ්නවල හරය වුණේ එතකොට මේ මුදල් තියාගෙන වියදම් නොවිච්ච එක සම්බන්ධයෙන්නේ. හරි ඒ නිසානේ මේ දැන් මේ සප්ලිමන්ටරි එකක් දාලා මේ මුදල් නැවත ගන්න උත්සාහ කරන්නේ. එතකොට ඒක වෙන්න හේතුව සහ ඉදිරියේදී නොවෙන්න මුදල් අමාත්‍යාංශයේ FR වල හරි මොකක් හරි වෙනසක් කරන්න බලාපොරොත්තු වෙනවද? ඇත්තටම සවතුමාගේ ඒ යෝජනාව හොඳ යෝජනාවක්. ඇත්තටම දැන් අපිට මට හිතෙනවා FR වල වෙනසක් කරන්න ඕනේ. FR වල ඊටාම හොඳ ක්‍රමයක් තියෙනවා සර්. මේක අපි පාර්ලිමේන්තුවෙන් අනුමත කරන්නේ දේශීය අරමුදල් මෙච්චරයි විදේශීය අරමුදල් මෙච්චරයි කියන එකත් එක්ක පාර්ලිමේන්තුවෙන් අනුමත කරන්නේ. ඒකින්ද ඒක වෙනසක් වෙන්නේ නැති වෙන්න තමයි FR එක දැන්ට තියෙන FR එකත් හදලා තියෙන්නේ. ඒකින්ද ඒ තියෙන ඊටාම හොඳ සිස්ටම් එකක් තියෙනවා. ඒකින්ද තමයි සර් අපිට මෙතනට එන්න උනේ. මේ වගේ එකක් වෙනස් කරන්න එකත් පාර්ලිමේන්තුවේ ඒකින්ද මං හිතන්නේ ඒ ක්‍රමවේදය හොඳයි දැන් තියෙන එකක්. ඒතකොට පාර්ලිමේන්තුවෙන් දීපු එකක් පාර්ලිමේන්තුවෙන් අහන්න නැතුව වෙනස් කරන්න හොඳ නැති කියන හින්දා මේ වගේ ක්‍රමවේදය තියෙන එක හොඳයි සර්. අර සර් ඉස්සෙල්ලා ආපු ප්‍රශ්නෙට අපි සල්ලි වෙන් කළා නෑ එහෙම යෝජනාවක්. නමුත් ඒකට තමයි සල්ලි වියදම් වෙන යෝජනාවක් නෙමෙයි. ඒ සඳහා එක්කෝ මුදල් අමාත්‍යාංශය සෞඛ්‍ය අමාත්‍යාංශය ඒකාබද්ධ වෙලා ක්‍රමවේදයක් යටතේ හදනවා මිසක් ඒතකොට ඒක නිලධාරීන් අනුයුක්ත කිරීමක් වෙන්නේ නැස. ඒතකොට නිලධාරීන් සඳහා වැටුප් ගැනීම සඳහා දැන්ටම ක්‍රමවේදයක් තියෙන හින්දා ඒ යෝජනාව ක්‍රියාත්මක කිරීම සඳහා විශේෂ මුදලක් අවශ්‍ය වෙන්නේ නෑ සර්. මොකද මේ කොමිටුවට තියෙන ප්‍රධානම වගකීමක් තමයි විමාධ්‍යගත අරමුදලෙන් මුදල් වියදම් කිරීම සොයා බැලීම. එතකොට මේ සියලු මුදල් ඔබලා වියදම් කරන්නේ විමාධ්‍යගත අරමුදල. හරිනේ? Consolidated fund. Every rupee that goes out of the consolidated fund, this committee has the authority to check. So it is in that context, it is very important that we understand that the money that is spent is not wasted. Allegations are found that so much of money that need not have been spent has been spent. I mean, I am not going to go into the details, but we heard some drugs that could have been purchased for X got purchased at 4X, etc. So, enisa me අපි සියලුම දෙනා දකින දෙයක් තමයි මේකේ procurement එකේ විශාල ගැටලුවක් තියෙනවා. නමුත් මෙතුමා කියන පරිදි ජනාධිපතිතුමා මේක හඳුනාගෙන වැඩපිළිවෙලක් යෝජනා කරලා තියෙනවා. නමුත් මම නැවත අහන්නේ ඊළඟ එකට යන්න කලින් මේකට ඔබලා මේ අවශ්‍ය මුදල් වෙන් කරලා තියෙනවද මේ වැඩේ කරන්න? මොකද මුදල් වෙන් කරන්න නැතුව මේ දේ කරන්න බෑ. ඒකයි මම කියන්නේ. ප්‍රොමිස් එකක් දුන්නා නම් ඒ ප්‍රොමිස් එක පිටිපස්සේ තියෙන්න ඕනේ resources. No, I'm just me Tiha number 30. How much money has been allocated for number 30? කියන ඉන්ස්ටිටියුෂන් එක කියන්නේ දැන් ජූට් කිව්වා වගේ ඇතුළෙම තියෙන නිලධාරී ලවා මේක එක්ස්පිඩයිට් කරන ක්‍රමයක් හදනවා මිසක් ඕකට වෙනම ප්‍රතිපාදන වෙන් කරන්නේ නැහැ. නෑ ඉතින් මම කියුවේ ඔබතුමාලා ලියලා ජනාධිපතිතුමාට දීපු බජට් ස්පීච් එක. නෑ මම නෙමෙයි මේක ලිව්වේ. මේක කියන්නේ ඖෂධ ප්‍රසම්පාදනය කිරීම සුවිශේෂ මාර්ගෝපද නිකුත් කිරීම සඳහා සහ ඒ සඳහා වෙනමම ආයතනයක් පිහිටුවීම. වෙනමම ආයතනයක් කියලා තියෙනවා. මේ වෙනමම ආයතනයක් කියන්නේ so setting up some sort of unit maybe within the ministry or wherever, but වෙනමම ආයතනයක් for drug procurement. සභාපතිතුමා ඔක අපි ජනතාවයි so ඒක ගැන දැන් සාකච්ඡා කරන්න හැකියාවක් නැහැ. මොකද මම හිතන්නේ ඒක ඔබලාටත් පිළිතුරු දෙන්න අපහසු පාටක් පේනවා. නමුත්
ගරු මන්ත්‍රීවරු සභාපතිතුමාගේ සහ මන්ත්‍රීවරුන්ගේ අවධානයට යොමු කරන්න මටත් තියෙන කාරණයක් එකක් තමයි අපි සෞඛ්‍ය මේ බෙහෙත් ගෙනීම සඳහා ඩොලර් වලින් බැලුවත් සර් හැමදාම පහුගිය අවුරුදු 6ක ඇවරේජ් එක බැලුවත් ඩොලර් මිලියන 300ක් විතර තමයි ගිහිල්ලා තියෙන්නේ. හැබැයි හැමදාම සෞඛ්‍ය අමාත්‍යාංශයේ පැත්තෙන් තියෙන්නේ මේ සල්ලි ප්‍රමාණය මදි කියන එක. හැබැයි සර් දැන් අපි මේ තත්ත්වය උඩ මේ රෝගීන් වැඩි වෙලා තියෙනවා බෙහෙත් වැඩි වීම කියන එක සලකලා බලලා අපි රුපියල් ඩොලර් මිලියන් 500ක් හා සමාන ප්‍රමාණයක් මේ අවුරුද්ද වල වෙන් කරලා තියෙනවා මේ අවුරුද්දෙත් ඊළඟ අවුරුද්දෙත්. ඒකින්ද සර් අර ජනාධිපතිතුමා හඳුන්වන තියෙන විදිහටත් මට හිතෙන්නේ මිලදී ගැනීම වල හෝ අවශ්‍යතාවයේ ප්‍රශ්නයක් තියෙනවා. නැත්නම් ඩොලර් ටර්ම්ස් වලින් බැලුවත් ඩොලර් මිලියන 200ක බෙහෙත් අවශ්‍ය වෙන්නේ නැහැ කියන එක මගේ පුද්ගලික අවබෝධයක්. ඉතින් ඒකින්ද ඒකත් මම ඔබතුමාලගේ අවධානයට යොමු කරනවා. අපි ඩොලර් මිලියන 500කට වෙන ප්‍රමාණයක් 24ත් 23ත් වෙන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ වෙන විදිහකට කිව්වොත් ඒ කියන්නේ මේ 500ක් මට හරියටම තේරුන්නේ නැහැ. කියන්නේ 500ක් අවශ්‍ය නැහැ වගේ කතාවක්ද කිව්වේ? මගේ අදහස සර් දැන් අපි සාමාන්‍ය ට්‍රෙන්ඩ් එක බැලුවත් ඩොලර් මිලියන 300ක් තමයි බෙහෙත් වලට යන්නේ අවුරුද්දකට ඩොලර් වලින්. ඉතින් අපි දැන් මේ තත්ත්වය වෙනකොට ඩොලර් මිලියන 500ක් දක්වා මේක ගිහිල්ලා තියෙනවා. ඉතින් සර් මේකේ කොස්ට් බෙනිෆිට් එක ගැන බැලුවත් මට හිතෙනවා මීට වඩා අඩු මුදලකින් රටේ ජනතාවට සෞඛ්‍ය පහසුකම් ලබා දෙන්න පුළුවන් කියන එකයි සර් මගේ පුද්ගලික. මට ඒක හොඳටම තේරෙනවා. ඒ කියන්නේ what you are saying is there seems to be some inefficient expenditure here. සභාපතිතුමා ඊළඟට දැන් මේ දැන් මේ සභාව ඇවිල්ලා මේ අවංකවම මේකක් කරපුවාම අපි ඒක අර මීඩියා වල යන්නේ නැතුව මොකද අවංකවම මේ කතා කරන නෑ ඒක හරිය මම please I don't want to get into a debate. I don't want to get in. I am not getting nobody going to get into a debate. I am directing as we agreed earlier for the Secretary Ministry of Health and the Secretary Ministry of Finance to provide this committee which has the complete authority to look at every cent that you spend. And here given there are questions from the ministry itself about the efficiency in expenditure in procuring medicinal drugs and equipment, right? We want analysis of how this expense in dollar terms has increased from $300 to $500 million. Is it required? Can it be made more efficient? So give us that report. We have all the right to ask for that report. And once we get that report, we will give you sort of 2 months to do that. Once you get that report, we will submit that to the President and help you in creating a better mechanism. සභාපතිතුමා අර මේ කිව්වේ කාරණා අනුව මේ පෞගේ අවුරුදු 3 වගේ අපිට ඒ වගේ මේක තමයි මම කිව්වේ. So we have an analysis. We do an analysis for the last 5 years විතර කියලා කියන්නේ. කාර සභාපතිතුමා දැන් ඩ්‍රග්ස් වල අවශ්‍යතාවය ඉස්සර තිබුණාට වැඩිය දැන් වැඩි වෙලා තියෙනවා. මොකද මේ ඉකොනොමික් ක්‍රයිසිස් එකක් නිසා අසනීප වෙච්ච අය වැඩිපුර දැන් හොස්පිටල් වලට යෑමේ ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. ඒක බලපාලා තියෙනවා මේ බෙහෙත් වල කොස්ට් එක වැඩි වීම. දැන් ඒක තමයි එක රීසන් එකක් මේකේ බෙහෙත් වල කොස්ට් එක ඩොලර් මිලියන 300 ඉඳලා 500 දක්වා වැඩි වීම. බෙහෙත් ප්‍රමාණය වැඩි වෙච්ච ඉඳලා. බෙහෙත් ප්‍රමාණය නැත්නම් 300 500ට වැඩි වීමක් නෙමෙයි. බෙහෙත් වොලියුම් එක වැඩි වෙනවා. නෑ මෙහෙමනේ ඒ අපිට ඇනෙක්ඩෝටල් එවිඩන්ස් වැඩක් නෑ. හරි ඔබතුමා අපිට ඇනෙක්ඩෝටල්ස් එපා. හරි අපිට ඇක්චුවල් ඇනාලිසිස් එකක් ඕන. හරි how much of aspirin, how much of saline, how much of this, and then in that analysis you can say why it increased. දැන් මෙහෙමනේ සභාපතිතුමා. සභාපතිතුමා නෑ මම අපි මේක අවසන් කරු මේ විවාදයකට ගෙනියන්න ඕනේ නෑ. නමුත් NMR එකේ මම දාපුව පැමිණිලි වල පැහැදිලිවම තියෙනවා රුපියල් 750ට තියෙන බෙහෙත් පෙත්ත රුපියල් 10ට 15ට අරගෙන මිලියන 2-3 වොලියුම් එකට. එතකොට ඕපන් මාකට් එකේ දැන් එළියේ සාමාන්‍ය මේ වල තියෙන ඩ්‍රග් එක මේකට එක සප්ලයි රෙජිස්ටර් කරගෙන. ඉතින් ඒ වගේ අන්තිම දූෂිත ඒ කියන්නේ මෙතන මේ කියන්නේ මම කියන්නේ පහුගිය කාලේ ඒ වගේ 2015 ඉඳන් මේ වගේ මහා දූෂිත විදිහට වැඩ කෙරුවා. ඕ නෑ මෙතන මේ අපි ඔඩිට් එකක් කරන්න කියලා නෙමෙයි කියන්නේ. එතන ඒක ඒගොල්ලෝ කෝප් එකේ එහෙම කරනවා ඇති. අපි we just want because of our expenditure we want an analysis, internal analysis on this for the last 5 years that you can do. Right. එතකොට එහෙමනම් මේකේ මේක it is a accounting matter, no, taking money from one to the other. So it is only for medicinal drugs and equipment. හැබැයි ඉතින් මෙහෙමයි. මේක වෙන්නේ දැන් බජට් එකෙන් දානවනේ medical equipment වලට දැන් VAT එක ගහනවා. ජනවාරි ඉඳලා නේ.
දැන්වත් දාපු ඇමෙන්ඩ්මන්ට් එක ඒක තියෙන්නේ. ඒ කියන්නේ දැන් නොවැම්බර් දැනටමත් වැට් ඇමෙන්ඩ්මන්ට් එකක් තියෙනවා item 87ක් වැට් exemption දාලා තියෙන පාර්ලිමේන්තුවේ තියෙනවා. පාර්ලිමේන්තුවේ දැන් ටේබල් කරලා තියෙනවා. ඔව් දැන් මෙහෙමනේ. මේවා exempt වෙලා නැහැ. දැන් ඒකට exempt වෙනවා ඒත දැනට නැති ඒවා exempt වෙනවා. නෑ මෙහෙමනේ. දැන් මේක තේරුම් ගන්න මේ කමිටුවෙන් අපි ඊයේ එදා මේ බජට් එකේ revenue proposals මේ appropriation මේවා මේ revenue proposal නේ appropriation අපි approve කරා. එතකොට මේ revenue එකක් දැන් ඊයේ බජට් එකේ ඉදිරිපත් කරා 4100 ගාණක්. එතකොට මේ 4100 ගාණ ගන්න දැනට තියෙන VAT exemption ඔක්කොම අයින් වෙනවා. එතකොට medical equipment වලට ඊට පස්සේ VAT එකක් වදිනවා. හරිනේ? එතකොට ජනවාරි මාසෙ ඉඳලා මේ සියලුම දේවල් 118කින් VAT එකකින් වැඩි වෙනවා. මොකද දැනට තියෙන 0.0. එහෙමනේ? 18කින් වැඩි වෙනවමද කියන්නත් බෑ මෙතන. මොකද VAT net එක පැල් ලයින් වෙනවා නම් එහෙමයි. නෑ ඒක නෙමෙයි ඉන්පුට් ක්ලේම් ගන්න පුළුවන්. ඒක මැනුෆැක්චරර්ස්ලානේ. ඒතකොට VAT එක XM වෙලා තියෙනවා නම් ගන්න බෑනේ. පොඩ්ඩක් කොස්ට් එක වැඩි වෙනවා. ඔව් යම් කිසි ඔව් හැබැයි VAT එක 18යි. ඔව් VAT 118ක VAT එකක් උදාහරණයක් හැටියට අපි ගෙනාවෝ ස්ටෙතස්කෝප් එකක්. ස්ටෙතස්කෝප් එකක් ගෙනාවොත් දැන් VAT එකක් ගහනවද? එහෙම item වශයෙන් මට කියන්න අමාරුයි සභාවතුමා. all medical devices no. වදින දැනට XM නම් liable වුණොත් වදිනවා. ඔව් 118ක VAT එකක් ගහන්න වෙනවා. මේ සභාපතිතුමා මේකට හරි ඉවරයි. පොඩි මේගොල්ලන්ට තව අවධානය යොමු කරන්න කියලා මම ඉල්ලනවා. දැන් ඔය සෙන්ටර් එකේනේ තියෙන ස්ටොක්ස් දන්නවා කියන්නේ. හැබැයි සමහර යුනිට්ස් වල තියෙනවා excess drugs ගිහිල්ලා ගොඩක් පාවිච්චි කරන්නේ නැති ඒවා. ඒවා පිළිබඳවත් මේ සිස්ටම් එකට අවධානය යොමු කරගන්න පුළුවන් නම් හොඳයි. මොකද නැත්නම් අපරාධේ සමහර තැන්වල නැහැ. ඒ ස්පිරිතාලෙම වෙන යුනිට්ස් වල තියෙනවා පාවිච්චියට ගන්න නැති ඒවා. මට දැනෙච්ච විදියට ওই සිස්ටම් එකේ ඒ ගැන අවධානයක් යොමු කරලා නැහැ. So let them come back to us because they are working on it now. So that's all. So there is no issue with the reallocation of these funds. So it's approved. But we want to present others can go and you also don't have to stay. It is not mandatory. But if I would like to request some of the senior treasury officials to stay because we have our committee's report to be submitted tomorrow. So just take a look at it and if there are any issues that you are not in agreement with, you can point that to us. සභාපතිතුමා ඒගොල්ලන් ප්‍රධාන එක්කෙනෙක් විතර ඉඳලා අනිත් අය ගිහින් ජූඩිතියත් ඇති. මේක අපේ රිපෝට් එකනේ. ඔව්. දෙන්නෙක් විතර. ඔව් නෑ ඒක තමයි මං කිව්වේ. Others can go. Others can go. Health ministry people, others can go. Roshan, shall we just මෙතන අපිට half an hour is what we have allocated at the most. මෙතන මේ DST මේ කොමිටියට තියෙනවා මේ report එකක් ඉදිරිපත් කරන්න standing orders වෙනස් කරලා මේගොල්ලෝ කියලා තියෙනවා දැන් budget එක ඉදිරිපත් කළා සතියක් ඇතුලේ මේ report එක දෙන්න ඕනේ කියලා. එතකොට මේකේ තියෙන about assumptions about the budget. එතකොට අපේ මේ internal දෙතුන් දෙනා තමයි මේ structure මේ report එක පිළියෙල කරේ. ඒකට ඔබතුමන්ලා අවශ්‍ය දේට ඔක්කොම දුන්නා. ඉතින් ඒ නිසා අපිට පුළුවන් වෙලා තියෙනවා මේ report එක අද උදේ වෙනකොට draft එක එළියට ගන්න. මම Dr. Roshan Pereiraට කියන්නම් විනාඩි 15කින් හරි max 15 minutes go through the main points that we have here and then we can give you the document DST. You all can go through it during the day and if you see any glaring issues because this is mainly on assumptions, no? Please let us know so that we can make any necessary changes and then we can send it for translation because we need to submit this at least by Thursday or Friday in the house. මේකට දවස් දෙක තුනක් දෙන්න වෙයි සභාපතිතුමා පොඩ්ඩක් බලන්න. දැන්නේ මේක දුන්නේ. කාටද දෙන්න ඕනේ? මේකක් අපිටයි ඒගොල්ලන්ටයි දෙගොල්ලන්ටම දෙන්න වෙයි. මේක ඔයා සබ්මිට් කරන්න ඉස්සෙල්ලා. නෑ අපි සබ්මිට් කරන්න දැන් නෙමෙයි. Thursday හරි Friday. The Friday නෑ ඒක තමයි. දැන් මේකේ assumptions ටික තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඒකයි මං කිව්වේ අද මේක finalize කරන්න නෙමෙයි. ඔව් අද finalize කරන්න දැන් අද අපි මේක discuss කළා. මේකේ issues තියෙනවා නම් ඔය කට්ටියට හරි finance ministryයට ඒවා අපිට දවසකින් දැනුවත් කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් අවශ්‍ය වෙනස්කම් ටික කරන්න. Dr. Roshan, we have 15 minutes.
Thank you very much. Just to give a brief overview of the report. The first part really talks about the context in which this report, this budget has been presented in terms of the macroeconomic environment, what we faced, then the fact that we went in through the IMF program, and then the kind of stabilization that was, some kind of stabilization that has been achieved, particularly in terms of inflation and the external sector in terms of reserves, and the primary and the meeting of the primary deficit target in the second quarter. However, we want to highlight that this is going to be a very challenging task, because the IMF, if you look at the IMF program, the trajectory for these different main macroeconomic variables is quite challenging. So we have to really make sure that we achieve these targets, particularly on this primary deficit target, and I will talk about that. So we are talking about this budget in the context of these overall medium-term macroeconomic targets that have been set under the IMF program, as well as the debt sustainability targets. So those are the two things that we need to keep in mind when we look at this budget. In addition, we want to talk about this, budget is presented in the context of a overall medium-term fiscal framework, which is governed by various fiscal legislation. So we have set out the various fiscal legislation, as well as we have something called the and the main legislation really is the Fiscal Management Responsibility Act. But when we look at that, and the compliance with that is basically we consistently have not met the targets when we look at the budget deficit. From the time we have enacted it, which we have said that we keep the budget deficit within 5%, we have not done that. The same applies this year, because this year's budget deficit is going to be without the bank recapitalization is going to be 7.6%. So we are violating the target again. Central government debt, of course, we have extended the period for compliance up to 2030, but that is also going to be challenging, because according to the debt sustainability targets, it's different, because we are going to bring it down to 95%. So I think we need to see how we, what we are going to do with these limits. Then what I want to say is, then the third thing that we have to look at is in terms of the, as I said, the IMF targets, because the IMF has given very strict targets for at each page 10, yes, exactly, for each quarter. Now in June we met certain targets, but one, as we know, the revenue target was not met. Again in September there will be another September targets, and then for December. So even this year is going to be challenging. So next year's budget also we have to look at it in the light of even our not meeting the existing targets on revenue. And there what I wanted to highlight in page 12 is basically the fiscal slippages that we have seen continuously, right? So we have seen these continuous fiscal slippages, particularly in terms of revenue. So I keep highlighting these revenue fiscal slippages because, as you know, the current budget basically is projecting an increase of revenue to GDP from estimated 10% this year to 13% next year. So there's a 3 percentage point increase, which is a huge jump. So again, what we have to see is, are we going to be able to achieve those targets? I think you have to keep that in mind. Because when we don't achieve the revenue target, because expenditure generally, we have a little bit of leeway, but we can't do much. There is not much leeway there, right? Then what happens is really the fiscal deficit balloons, and that it affects our deficit financing, because then we have to basically borrow. Either we have to borrow from domestic sources or we have to borrow from foreign sources. If we borrow domestically, we are basically crowding out resources that should go to the private sector, and we have to stimulate growth. So basically we are diverting resources from the private sector. So making sure that this deficit is maintained is very critical. And what happens is, if we borrow, I mean, if the government borrows, we've seen market interest rates basically spike, and again you're preventing the private sector from undertaking their investments. So the page 14 I think is critical. If you go to page 12, yeah. In that figure 7, you say deviation between actual and estimated. Yeah. Actual estimate මට පේන්නේ නැහැ. මේ print කරලා sorry. Yeah, so the actual, so the first one is the deviation actually of total. Second is of foreign financing. Third is of domestic financing. So if you take the last year, like 2022,
there is a 800 billion deviation. Part of it is, so 600 billion was from domestic, 200 from foreign. We had additional financing that was not originally estimated in the budget. We are looking at the budget estimate versus actual. So Okay. 2023 but 2023 වල තියෙනවානේ අර මේ accounting මෙව එකක් 2023 මේකේ නෑ මේ තියෙන්නේ 2022 because we don't know actual. අර accounting මේ වෙනස තියෙනවානේ මේ මිස් සෙනවිරත්න Yeah. But hopefully, because we are expecting to maintain, that primary balance is so so මම කියන්නේ critical. මේක 2023 වලට අප්ඩේට් කරන්න මේ charts දෙකම මොකද දැන් අපිට තියෙනවානේ estimates ඊයේ budget එකෙන් ආපුවා අපේ බජට් එස්ටිමේට් එක දාලා තියෙන්නේ නොවැම්බර් 30ට රිවයිස් කරපු එක. ඔබතුමා කිව්වේ අර ට්‍රාන්සැක්ෂන් එකේ දෙසැම්බර්. ඒතකොට ඒක දානවා තව 230ක් රෙවෙනියු පැත්තට වැඩි වෙනවා. එක්ස්පෙන්ඩර් පැත්තට වැඩි වෙනවා. Net of it. එතනට ඒක නෝට් එකක් දාන්න මේ ડોක්ටර් රෝෂන්. මොකද නැත්තම් මොකද අපි මේගොල්ලෝ දීපු ප්‍රසන්ටේෂන් එක උරුත් උයි අනිත් අද සමාජයත් දැන් අද ඊයේ කියපු කතාවනේ බොහෝ දෙනා මේක පැටලවිලා තියෙනවා. මම ඔබතුමාත් එක්ක කතා කරන්න ඕනේ off the record මේක ඉවරණයින් පස්සේ. මොකද තේරුම් අරගෙන නැහැ. ඇයි මේ ඇමරිකන් ඩොලර් බිලියන 9ක් වැඩිපුර ණය ගන්න දාලා තියෙන්නේ කියලා. මම දැක්ක ගොඩක් කට්ටිය කියනවා මේ ඇමරිකන් ඩොලර් බිලියන් 9ක් ඒ කියන්නේ රුපියල් බිලියන 3000කින් ණය ලිමිට් එක වැඩි කරලා කියලා. එහෙම වෙලා නැහැ. මේ වෙලා තියෙන accounting adjustment එකක් විතරයි. ණය ලිමිට් එක වැඩි වෙලා නැහැ. හැබැයි දැන් ඒක ණය ලිමිට් එක වැඩි වෙලා නැති වුණාට මේ ડોකියුමන්ට් එකේ ණය ලිමිට් එක වැඩි වෙලා කියලා පේනවා. ඉතින් ඒක ඇයි කියන නෝට් එක මෙතන තියෙන්න ඕන. Correct? Is that correct? That's correct, yes. හැබැයි මේක 23 වලට අප්ඩේට් කරන්න. Let's go. We only have 10 minutes. Okay. So then we look at the important points ටික නෑ කරගෙන යන important points ටික ගන්න. ඒකල බලලා කියයි. So the important thing that is to look at the macroeconomic forecast on which these assumptions have been built. Yeah. And if you look at growth, basically I think Treasury is projecting a growth of 1.8% real, but nominal is 12.1, including inflation. That is very, very low actually because. ඇයි එච්චර වෙනසක් තියෙන්නේ මේ මිස්ටර් සෙනවිරත්න? Inflation. ඒ කියන්නේ ඕගොල්ලෝගේ projection එක 1.8ද? 1.8. 1.8. ඇයි central bank එකේ projection එක 3.3? No, I had to clarify that 3.3 is what they had in 2022. I need to get their red. Revise එක නෑ. Revise එක කීයද? I think මේ අපේ projection IMF projection එකත් in line වෙලා යන්නේ. Yeah. IMF 1.5. ඒක 1.7. Yeah. ඒක 1.5. Yeah. එහෙනම් ඒක check කරන්න. Yeah. Because their red projection might be a little bit, but basically they have a bit more optimistic view. Central Bank I think had a bit more optimistic view. Earlier 1.5 තමයි තිබුණේ IMF එක projection එක. නමුත් ඒකල දැන් revise කරලා තියෙනවා 1.8 වලට. Right. Okay. But what I'm saying is that if to achieve those revenue, again to talk about revenue target because these are directly related, economy has to grow at a much faster rate because particularly since if you are expecting that the bulk of the revenue comes from domestic consumption taxes, which means the economy has to grow to be able to get that. Of course, VAT, that 3% increase in VAT is also there, but also you have to have a huge increase in consumption. So that is. consumption drop way නේද සෑහෙන්න. ඔගොල්ලෝ මොකක් හරි ඉලාස්ටිසිටි ස්ටඩි එකක් කරාද? දැන් සභාපතිතුමා දැන් නෙගටිව් ඉකොනොමික් ග්‍රෝත් එකක් තියෙනකොට තමයි 10.1 එන්නේ. ඒතකොට දැන් අපි දැන් ලබන අවුරුද්දේ පොසිටිව් ග්‍රෝත් එකක් බලාපොරොත්තු වෙනකොට තවදුරටත් මේකේ කන්සම්ප්ෂන් එක ඩ්‍රොප් වෙයි කියලා මම හිතන්නේ නැහැ මේ 18% ගත්තයි කියන එක. මොකද අපි දැන් නෙගටිව් එකක් එක්කනේ මේ යන්නේ. ඒතකොට නෙගටිව් දැන් ගිය අවුරුද්දේ නෙගටිව් මේ අවුරුද්දේ නෙගටිව් ලබන අවුරුද්දේ පොසිටිව්. ඒතකොට දැන් අපි ප්‍රොජෙක්ෂන් එක කරලා තියෙන්නේ මේ බේස් සිනාරියෝ එකෙන් තමයි දාලා තියෙන්නේ. හදලා තියෙන්නේ. ඒකට අනුව දැන් ඔබතුමා කිව්වා 10% increase to 13% කියන්නේ high jump එකක් කියලා. අතනද IMF program එක තියෙන්නේ every 1 year 2% increase කරා ටික. ඒතකොට මේ අවුරුද්දේ තියෙන්න ඕනේ අපිට 2023 වල 11% තියෙන්න ඕනේ. ඇත්තටම තියෙන්නේ 10%.
ඒතර ඒකත් එක්ක ලබන අවුරුද්දේ 13 යන්න ඕනේ. ඒතර 3% වැඩි කරන්න ඕනේ. ඒකින් හින්දා තමයි 2.5% revenue proposal දැනටමත් IMF agreement agree වෙලා තියෙන proposal ටික අපි දැන් cabinet එකට දාලා ඒ ප්‍රමාණය අනුව තමයි මෙතන තියෙන්නේ. ඒතර revenue විතරක් එනවා 2003 වලට සාපේක්ෂව next year එකේ 2.5% extra revenue proposal එතන තියෙනවා. ඒතකොට මේකේ ඔබතුමීලා possibility එක බලනවා නම් බලන්න ඕනේ 10% already තියෙනවා in industry එක මම හිතන්නේ issue එකක් වෙයි කියලා 2.5% කියන එක ඇත්තටම realistic ද කියන එක ඔබතුමීලා බැලුවා නම් හරි. මොකද දැනටවත් මේ යන projection එක අනුව ඇත්තටම 10.1 or 10.2 මේ අවුරුද්ද අවසානයේ එන්න පුළුවන්. ඒක 3% 0.3 විතරයි difference එක තියෙන්නේ. ඊටු 2.5 වලට අදාළ proposal ටික අපි දැනටවත් cabinet එකට දාලා ඒ 2.5 හරිද කියන එක analyze කරා නම් මම හිතන්නේ ඊට වැඩිය productive වෙයි කියලා මම හිතනවා. දැන් හැබැයි ඉතින් බජට් එක ඉදිරිපත් කරනකොට revenue proposal මොනවද කියලා කිව්වනම් නේද? හරි. දැනටවත් සභාපතිතුමා කැබිනට් දාලා ඔක්කොම දැනුවත් නේ. ඒක නෑ කැබිනට් එක නෙවෙයිනේ බජට් එක පාස් කරන්නේ. බජට් එක පාස් කරන්නේ පාර්ලිමේන්තුවේනේ. කැබිනට් එක අනුමත වුණා කියන්නේ නෝන්නේ සභාපතිතුමා. නෑ දැන් පාර්ලිමේන්තුවේ ඩිබේට් එකක් තියලා බජට් එක පාස්ද නැද්ද කියලා පාර්ලිමේන්තුවේ මේක වෙන්නේ කැබිනට් එකට බෑනේ මුදල් වෙන් කරන්න. මුදල් වෙන් කරන්න පුළුවන් පාර්ලිමේන්තුවට. එතකොට මුදල් වෙන් කරන්නේ පාර්ලිමේන්තුවේ නම් පාර්ලිමේන්තුව දැනුවත් වෙන්න ඕනේ බජට් ඩිබේට් එක ඉවර වෙන්න කලින් මොනවද කොහෙන්ද මේ රෙවෙනියු ගේන්නේ කියලා. එහෙම නැතු කොහොමද අපි මේක පාස් කරන්නේ? ටෙක්නිකල් පොයින්ට් එකක් මම මේ ගේන්නේ. ඔව් ඔබතුමා කියන එක හරි. දැන් ඒ රෙවෙනියු ප්‍රොපෝසල් වල සභාපතිතුමා 2.5 කියන එකේ සමහර ඒවා දැනටමත් Q4 වල ඉම්ප්ලිමන්ට් කළ යුතුයි. ඒකේ තමයි මම කිව්වා සෙකන්ඩ් රීඩින් වලට අදාළ 87 item වැට්ස් කොම්පෝනන්ට් එකට අදාළ item දැන්වත් ටේබල් වෙලා තියෙනවා. ඒතකොට exemption ටික ඔබතුමාලා ඔක්කොම දන්නවා ඒකේ මොනවද තියෙන්නේ කියන item. මොකද ටේබල් වෙලා තියෙන්නේ. එතකොට ඊට අමතරව සමහර ප්‍රොපෝසල් දැනට ඉම්ප්ලිමන්ට් කරලා sugar tax එක අයින් කරලා තියෙනවා. sugar tax එක වැඩි කරලා තියෙනවා. ඊට අමතරව 1000 temporary suspension item මේ අවුරුද්දේ දැනවත් අයින් කරලා තියෙනවා. ඒවා impact එක fully ලබන අවුරුද්දට එනවා. ඒවා දන්නවා. තව ඔබතුමාලාට දන්නේ නැත්තු දැනට ටේබල් වෙලා නැත්තේ අර දැන් social security levy එකේ දැන් threshold එක තියෙන 120 කියන එක 16 වලට එන්න ඕනේ. VAT එක 80 million කියන එක 16 වලට එන්න ඕනේ. VAT rate එක 18 වෙන්න ඕනේ. ඊට අමතරව අර මේ VAT exemption එකේ key item තියෙනවා petrol diesel සහ LPG chemical fertilizer ඒ key item ටිකේ exemption එනවා. ඒ ටික තමයි තියෙන්නේ. දැන් මෙහෙමනේ දැන් බජට් එක පාස් කරන්න නම් මේ පාර්ලිමේන්තුව මම අහන්නේ හොඳට අහගෙන ඉඳලා ඒකට පිළිතුරක් දෙන්න. බජට් එක පාස් කරන්නේ මොකද්ද? බජට් එක කියන්නේ අපේ වියදම් යම්කිසි ප්‍රමාණයක් තියෙනවා, ආදායම් කිසි ප්‍රමාණයක් තියෙනවා. ඒකට අනුව යම්කිසි ඩෙෆිසිට් එකක් හෝ සර්ප්ලස් එකක් තියෙනවා. ඒ අනුව ණය ලිමිට් එකක් දෙනවා. ඕකනේ පාර්ලිමේන්තුවෙන් අනුමැති කරන්නේ. එතකොට ඕක අනුමැති කරන්න ඕගොල්ලෝ එක්ස්පෙන්ඩිචර් අයිටම් එකෙන් අයිටම් එකට දීලා තියෙනවා. ඊට පස්සේ ණය ලිමිට් එකත් මොකක්ද කියලා දීලා තියෙනවා. ද රෙවෙනියු එක එන්නේ කොහොමද කියලා පාර්ලිමේන්තුවට තාම දීලා නැහැ. සභාපතිතුමා අපි රෙවෙනියු දැන් අපි මේ එස්ටිමේට් එකත් එක්ක අර පොතක් දෙනවා. ඒක තියෙනවා රෙවෙනියු එක අයිටම් එකෙන් අයිටම්. මොකද ඒක ටේබල් එක තියෙනවා. කොහෙද මොන පොතේ? මේ පොතේ. මේ පොතේ තියෙනවද? දැන් මේක අපිට තාම හම්බෙලා නැහැ. පාර්ලිමේන්තුවට මේ නෑ ඊයේ දාලා තියෙනවා soft copy එක. නෑ අපේ මේ සුමුට මේවා තිබුණේ නෑ නේ. අපේ පැත්තේ තිබුණේ නෑ. මට තිබුණේ නෑ. නෑ මේවා තිබුණේ නෑ. මේක තිබුණේ නෑ. උඩ පොත නෙමෙයි. උඩ පොත තියෙනවා. එතකොට දැන් මේ උඩ පොතේ දැම්මද? එතකොට දැම්මද මේ අයිටම්ස් මොනවද කියලා? කොතනද තියෙන්නේ? ඔව් පළවෙනි අද හරි දැන් උදාහරණයක් හැටියට දැන් පළවෙනි පිට හතර තියෙනවා. දැන් වැට් එක ගමුකෝ. ඔව් සර්. හරි එතකොට මේ වැට් එක ගත්තාම මේ වැට් එකේ තියෙනවා යම් ලැබිය යුතු. හැබැයි ඒක ලැබෙන්නේ කොහොමද කියන එක ඇඩ්ජස්ට්මන්ට්ස් මොනවද කියන එක දීලා නැහැ. නෝට් ටෙක්නිකල් නෝට් එකක් හැටියට සාමාන්‍යයෙන් දෙනවනේ.
නෑ ඒ වෙන්නේ සභාපතිතුමා ටෙක්නිකල් නෝට් එක විදිහට දාන්නේ බජට් එකේ එනවුන්ස් කරනවා නම් මේ විදිහට වැඩි කරනවා කියලා ඒකට අදාළව. දැන් බජට් එකට ඉස්සෙල්ලා මේවා එනවුන්ස් කර හින්දා මේ පාර දැම්මේ නැහැ. මේ ඔයගොල්ලෝ හරි මිනිස්සුනේ. ඒ කියන්නේ බජට් එකේ කියන්නේ නැහැ වැඩි වෙන එක. හැබැයි තාම අපි අප්‍රූව් කරලා නැහැ. සමහර ඒවා අප්‍රූව් කරා. සමහර ඒවා අප්‍රූව් කරලා නැහැ. දැන් උදාහරණයක් හැටියට ඔයගොල්ලෝගේ රෙවෙනියු ටාගට් එක ගන්න මේ වැට් එකේ threshold එක 80 ඉඳලා 60ට බස්සන්න එපා. ඔව් නේද? ඔව්. එතකොට ඒක අපිට දැනුවත් කරලා තියෙනවද පාර්ලිමේන්තුව? දැනුවත් කියන්නේ දැනට මොකද ගැසට් නොටිෆිකේෂන් එක තාම ඉෂුව වෙලා නැති හින්දා පාර්ලිමේන්තුවේ මම කියන්නේ ගැසට් නොටිෆිකේෂන් එක ඉෂුව වෙ යුතු නැද්ද? කැබිනට් ඩිසිෂන් එක මත එස්ටිමේට් එක අනුව තමයි හදලා තියෙන්නේ. එතකොට ඒකේ වෙන්නේ මොනවද කියන එක අතර ගැසට් නොටිෆිකේෂන් ඉදිරියේදී පාර්ලිමේන්තුවට සබ්මිට් වෙනවා. නමුත් කැබිනට් එක දැනුවත් වෙලා ඒ අනුව අප්‍රූව් කරපු කැබිනට් අනුමත කරපු විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඔව් නෑ මෙතන මම ඇත්තටම this is very important point. මම මේ කමිටුවේ සභාපතිවරයා හැටියට ලොකු අඩුපාඩුවක් දකිනවා මෙතන. ඒ අඩුපාඩුව තමයි පාර්ලිමේන්තුවට තමයි බලය තියෙන්නේ මේක පාස් කරන්න. එහෙමනම් පාර්ලිමේන්තුව දැනගන්න ඕනේ මොනවද කරන්න යන වෙනස්කම්. පාර්ලිමේන්තුවට කියන්නේ නැතුව මොනවද කරන්න යන වෙනස්කම් කියලා මේක පාස් කරයින් පස්සේ මේ වෙනස්කම් කරන එක මං හිතන්නේ නැහැ මේ good governance කියලා. මගේ මතය. මම ඒක රේස් කරනවා. ඒක මේ මුදල් ඇමතිවරයාට යොමු කරන්න අපි කොහොමද කියලා මේ responsibility එක හරියටම බැලන්ස් කරගන්න. ගරු මන්ත්‍රීතුමාලා මං කියන ප්‍රශ්නෙට පොඩ්ඩක් මේ මැදිහත් වෙන්න. පාර්ලිමේන්තුවෙන් අපි මේ බජට් එක සම්මත වුණොත් රෙවෙනියු එක සම්මත කරනවා. හරිනේ. ඒතර මොනවද රෙවෙනියු එක සම්මත කරාට වැට් එක වැඩි වෙනවද වැට් එකේ threshold එක අඩු වෙනවද එහෙම මොකක්වත් අපි දන්නේ නැහැ. පාර්ලිමේන්තුව අප්‍රූව් කරලා නැහැ. ඒක මෙතන කියලාත් නැහැ. සභාපතිතුමා පබ්ලික් ෆයිනෑන්ස් කොමිටේ විදියට මට සබ්මිට් කරන්න පුළුවන් 2.5 වලට අදාළ ඩීටේල් කැල්කියුලේෂන් එක මම දැනටම සබ්මිට් කරලා තියෙනවා. නෑ ඒක හරි. මට ඒවල තියෙනවා. ඒක හරි. මම කියන්නේ මේ කමිටිය සම්බන්ධයෙන් නෙමෙයි. මම කියන්නේ කමිටුවෙන් එළිය මුළු පාර්ලිමේන්තුව. ඔව් පබ්ලික් ෆයිනෑන්ස් එකේ මේ මුල් වගකීම ගන්න මේ කමිටුව කියන එක ඇත්ත. නමුත් පාර්ලිමේන්තුවේ බජට් එක සම්මත කරන්නේ 225කින්. මම වැරද්දක් හොයනවත් නෙමෙයි මම අහන්නේ ඔබතුමාගේ අදහස මම මේ විමසන්නේ. එතකොට අපි ට්‍රාන්ස්පරන්සි එකක් තියනවා නම් good governance වලට යනවා නම් දැන් උදාහරණයක් හැටියට governance diagnostic එකේ කියලා තියෙනවානේ ඇමතිවරයාට අර ගැසට් ගහන්න එපා කියලා. පාර්ලිමේන්තුව අනුමැතිය ගන්න ඕනේ කියන එක නෙමෙයි කියන්නේ. එතකොට පාර්ලිමේන්තුවේ අනුමැතිය ගත යුතුද මේ වැට් එක වෙනස් කිරීම ඩීසල් එකට පෙට්‍රල් එකට වැට් එක ගැසීම සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව අනුමැතිය පාර්ලිමේන්තුව දැනගත යුතුද ඒ ආකාරයට තමයි මේ ටැක්ස් එක වැඩි වෙන්නේ කියලා. ඔව් දැන් සභාපතිතුමා පබ්ලික් ෆයිනෑන්ස් කොමිටේ විදිහට මම දකිනවා ඔබතුමා මේ report එක සබ්මිට් කරනකොට අද රෙවෙනියු ප්‍රොපෝසල් වලට අදාළ ටික ඩීටේල් අපි එවලා තියෙනවා ඔබතුමාට. ඉතින් ඒකේ ඕනනම් ඩීටේල් that's a compromise. I will accept that compromise. We will add that. I will accept that compromise. මම කියන්නේ ඉදිරියට. මම කියන්නේ මේ අද ගැන නෙමෙයි. මම කියන්නේ අපේ good governance මේ principles එක යනවා නම් මම හිතන්නේ බජට් එකක් ඉදිරිපත් කරනකොට මේක මගේ දැඩි මතය. බජට් එකක් ඉදිරිපත් කරනකොට බජට් එකේ රෙවෙනියු එක ගන්නෙ කොහොමද? ඒ ගන්න ක්‍රමය මොකක්ද කියන එක ටෙක්නිකල් නෝට් එක තියෙන්න ඕනේ. පැහැදිලිව දැන් සර් අපි අප්‍රොප්‍රියේෂන් බිල් එක හදනකොට අපි අප්‍රොප්‍රියේෂන් බිල් එකේ සඳහන් වෙනවා සමස්ත වියදම. ඒ වියදම තමයි අර මේ පොත්වල සඳහන් වෙන්නේ. ඒ වගේම ඒකයි වියදම සහ ආදායම අතර වෙනස නිසා අපි දැන් බරොයි ලිමිට් එක කියලා පෙන්නන්නේ අප්‍රොප්‍රියේෂන් බිල් එකේ. එතකොට ඒ වෙනසට හැදෙන විදිය ඒ කියන්නේ දැනට තියෙන බදු පදනම යටතේ අය කරන්න පුළුවන් බදු ප්‍රමාණය ගැන අපි මේ පොත්වල සඳහන් කරලා තියෙනවා අද වෙනකොට. ඊට පස්සේ ඊයේ යෝජනා වලින් පස්සේ සමයස ඉතුරු ටික සම්බන්ධයෙන් දාන්නේ. ඒ කියන්නේ ඉතුරු ටික ගැන තමයි ඔව් දැන් මම කියන්නේ මෙහෙමයි මේ අධ්‍යක්ෂ ජෙනරාල්තුමා මං හිතන්නේ
දැන් ඕගොල්ලෝ බජට් එකේ නෝට්ස් වාගයක් දැම්මනේ. බජට් එකේ නෝට්ස් වාගයක් දාලා කිව්වා මේ තියෙන්නේ අර බදු පරිපාලනය වැඩි කිරීමේ මේ මැනික් වලට 2.5ක් ගහනවා එවම කියලා වැට් එක 2 ඒවා කිව්වා. නමුත් මේක සම්පූර්ණ නැහැ. මගේ මතය තමයි ඔය පබ්ලික් ෆයිනෑන්ස් කමිටියට දීපු ඩොකියුමන්ට් එක මේකේ බජට් නෝට් එකේ කොටසක් හැටියට තියෙන්න ඕනේ කියන එක තමයි මම කියන්නේ. මම විශ්වාස කරනවා ඒක එහෙම විය යුතුයි කියලා. Chairman, this problem has always been the case. So if you can correct it at least now, so in the future budgets that we have. මම මෙහෙම කරන්න. ගරුන් මුදල් ඇමතිතුමාට මගෙන් ලියුමක් අරින්න. මෙන්න මේ මෙහෙම ගැටලුවක් තියෙනවා. අපි මේක निराකරණය කරගත යුත්තේ කෙසේද කියන ඔහුගේ මතය විමසන්න. එහෙම කරන්නද? පුරාද සභාපතිතුමා ඉස්සර IMF එකත් කියන්නේ ඉස්සරලා අනවුන්ස් කරන්න ඕනේ කියලා. දැන් ඉදිරියට බජට් එකේ රෙවෙනියු ප්‍රොපෝසල් එන්නේ නැහැ. ඊට ඉස්සරලා අපි ඉස්සරලා ප්‍රයර් අප්‍රූවල් එක ගත යුතුයි. කැබිනට් එකට දාලා අනවුන්ස් කළ යුතුයි කියලා. ඉදිරියට ට්‍රාන්ස්පරන්සි එක එනවා. දැන් මේකෙත් ඒ වගේ තමයි ඉස්සරලා කැබිනට් එකට යන්නේ ඉස්සර මොකද බජට් ස්පීච් එක එනවා පස්සේ ඕවර්නයිට් වැඩි කිරි වෙන්නේ එහෙම වෙන්නේ නැහැ. පබ්ලිෂ් කරලා දැන් උදාහරණයක් සුගර් ටැක්ස් එක වැඩි කළේ කැබිනට් එකට දාලා දැනුවත් කළා. ඊට පස්සේ දවස් 3කට පස්සේ ගියේ. නැවත ඉස්සර කළේ එහෙම නෙවෙයි ඕවර්නයිට් කළේ. ඉදිරියට ඒ වගේ වෙන්නේ නැහැ ඉතින්. නෑ. මෙහෙමයි. IMF එක කියන්නේ කැබිනට් එකේ පාස් කරගන්න නෙමෙයි. කැබිනට් IMF එකේ ඩයග්නොස්ටික් එක කියන්නේ පාර්ලිමේන්තුවේ පාස්. නෑ කැබිනට් එකේ අනුමැතිය ගන්න කියලා තියෙන්නේ. කලින් රෙවෙනියු ප්‍රොපෝසල්. නෑ ගන්න governance diagnostic report එක කවුරු හරි. Hari, we'll go through this. Roshan, can you get the governance report? Roshan, yeah, let's go. To clarify on some of these points, even though now they say that there is going to be this increase in the 2.5 due to VAT and basically majority on domestic, and to reiterate that it doesn't tally with the assumptions we have for growth and also imports. Because I think VAT on imports is also another, not VAT, sorry, taxes on imports, because imports have actually contracted. Yeah. So I think those we need to take into account. No, we'll take those into account. This is our report, no DST, right? We don't have the budget office set up yet. So this is sort of a basic, basic analysis and what we see as the major issues, right? So we don't really need to dig very deep into this. Only when we have the budget office, we will really be able to challenge you on every little assumption that you make. But nevertheless, I take his point that as interim measure, we will in our report include the 2.5% increase and then take a look at it to see whether, given the other assumptions that we are making, those will be appropriate or not. Please go ahead. Yeah, so that's on the revenue. Then if I go on to the expenditure side, I think the bulk of the expenditure basically is interest payments. We can't do, nobody can do very much on that. So it's looking at the others. It's basically on the salaries and the pensions and the Samudhi Aswasuma. I think basically they are expecting a 14% increase in salaries, which is kind of in line with the nominal, inflationary or nominal growth rate. So not really inflation, it's a little bit higher than inflation, but it's acceptable. But how you're going to finance it now? I think how you're going to finance this is through this increase in the. I think that's what was said in the budget as well, no? That it was going to be financed by that increase in the VAT by that 3%. It kind of matches. So the thing is whether you can, because to finance this increase in salaries, we have to make sure that we actually get that increase in VAT collection, because they are kind of equal. So if you are going to spend this, then you must have the revenue in hand. Efficiency and whether these assumptions, because you are expecting it has to have, your economy has to grow, your consumption has to grow, imports have to grow to be able to recoup this. So I think it's all very connected actually. In terms of the Aswasuma, we have a problem. We are not sure whether it seems to be underestimated, because if you look at the number of beneficiaries they're talking about and the amount that they say, is going to be given, there seems to be an underestimate in terms of the Samudhi and Aswasuma. explain underestimate because
basically අපි ගත්ත based on the numbers I think page 47 because are 2 million people කියලා තියෙනවානේ 2 million people and if you say monthly allowance of 15,000 and 8,500 respectively නෑ තවත් තියෙනවා 5,000 2,500 කියලා තියෙනවානේ ඒක තමයි so if you add that then there is an additional actually we added all that ඒ ඔක්කොම එකතු කරපුවාම basically it doesn't come to the amount that we has been allocated here maybe no the amount of allocation so the allocation is but not maybe enough I will talk to you all about it එහෙම underestimate කියලා කියන්න එපා ඉතින් actual නැතුව මොකද අඩු ගානේ 1 month වල actual එක අරගෙන දැන් සමහරට දැන් actual නැතුව නම් මේ දෙසැම්බර් හරි කවදා total disbursement amount එක බලාගෙන ඒකෙන් 12 වලින් අරගෙන එහෙම බලලා මිසක් නිකන් අර so maybe we can 2 million එහෙමයි කියලා underestimate කියන්නේ මොකද category හතරකටනේ තියෙන්නේ ඒකෙන් 15,000 වලින් වැඩි කරන එකත් වැරදි 8,500 ඒ කියන්නේ ඒක ඔක්කොම 2 million weight එක අනුව ගන්න ඕන okay we maybe we get that our classification එක number of benefits 205 මට හිතන විදිහට දැන් 2205 කියන එක මගේ estimate එක අරගෙන ඒක over estimate කියලා මගේ estimate එක දෙන්නේ ඒකයි පොඩ්ඩක් බලන්න ඒක එතන ඒක මොකද assessment කියන එක sensitive item එකක් ඒක පොඩ්ඩක් හරියට analyze කරලා කියන්න okay දැන් ඒ වගේ points මේ DST ඕගොල්ලෝ මේකේ දකිනවා නම් revisions clarifications අපිට inform කරන්න. මොකද ඒකනේ මම මේක peer review කරන්නේ. නැත්තම් මේක මට ඕගොල්ලන්ට නැතෝ නිකන් දාන්න පුළුවන්. එහෙම දානවට වඩා හොඳයි. ඕගොල්ලන්ගේ අදහස් ටික අරගෙන මේක පුළුවන් තරම් error free කරන එක. Yeah, go ahead. Yeah, then fertilizer subsidy there is no issue there. Yeah, I think we are okay. And capital expenditure, there's hardly any increase in capital expenditure. It's a very minimal increase. But given all the proposals, and we are of course not looking at those proposals, whether this will be sufficient, I don't know. But I think to keep it within the budget limit, basically we have reduced. No, capital expenditure has been reduced quite significantly. Capital transfer to recurrent to capital 55 billion. There is a benchmark no IMF. The 4.54% of GDP must be shown in the budget. The original appropriation bill is 3.8. ඒක නිසා පොරට ගත්ත ඇත්තටම ඒකේ දැන් මිසෙලෙනිස් එකේ ඉතුරු වෙනවා දැන් ඔබතුමා අර ඉස්සර කතා කළා අපි 300 බිලියන් මිසෙලෙනිස් එකේ තියාගෙන තියෙනවා කියලා. දැන් මේ බජට් එකෙන් පස්සේ ඇත්තටම ඉතුරු වෙලා තියෙන්නේ සභාපතිතුමා කැපිටල් එක්ස්පෙන්ඩිචර් ඉතුරු වෙලා තියෙන්නේ 85 බිලියන් නේ. ඔව් 85 බිලියන් විතරයි. රිකරන්ට් එක්ස්පෙන්ඩිචර් ඉතුරු උනේ 6 බිලියන්. නෑ 80 බිලියන් තමයි කැපිටල් ඉතුරු උනේ. 6 බිලියන් තමයි රිකරන්ට් එක. ඒක ටෝටල් 300 මිසෙලෙනිස් වෝට් එක ඉතුරු උනා අන්තිමට 86 බිලියන්. ඒව ට්‍රාන්ස්ෆර් වුණා to capital නෑ දැන් items වලට බෙදුණා දැන් budget proposal වල තියෙනවා capital proposal 74 billion 74 billion තියෙනවා recurrent expenditure තියෙනවා 138 billion එතකොට total 300 වලින් ඒ ටික අඩු නම් පස්සේ අන්තිමට ඉතුරු වෙලා තියෙන්නේ miscellaneous එකේ 86 billion විතරයි ඒක total budget එකක් විදිහට ගත්තන් පස්සේ 1% වගේ ගණක් ඉතුරු වෙලා තියෙනවා නැත්නම් ඒ වගේ පොඩි ගණක් ඉතුරු වෙලා තියෙනවා ඉතුරු අතර මොනව කරනවද? අර මේ අවශ්‍යතාවයකට නේ. ඔව් එන්න පුළුවන්. එතකොට අර 133ක් ගියා පඩි ගෙවන්න නේ. පඩි වලටයි පෙන්ෂන් වලට 133යි. පෙන්ෂන් එක 133. ඔව් වස්වැසුමට 5ක් ගියා. ඒක 138යි. 138යි තව එකක් ගියා සභාපතිතුමා අර උතුරු නැගෙනහිර අර කොම්පෙන්සේෂන් වල. එතකොට 139 එතනින් ගිහිලා තියෙනවා. එතකොට ඉතුරුනේ රිකරන්ට් එකේ 6යි. 6යි. capital 139 55ක් වෙන එකකට ගත්තානේ. ඔව් එතකොට මේ හෙල්ත් එකට ගත්තද? කැපිටලයිස් කරා. sorry. 4% GDP එක පෙන්වන්න ඕනේ හින්දා 55ක් කැපිටලයිස් වුණා. හරි. එතකොට සභාපතිතුමාට මුලින්ම දුන්න එකේ මම පෙන්නවා රිකරන්ට් වලට 200 තියෙනවා කැපිටල් වලට 100 තියෙනවා. ඔව්. එතකොට 300 වලින් 200 වලින් 55ක් ගියන් පස්සේ 145 රිකරන්ට් වලට. හරි. 145 ඉඳලා 139ක් ඩිස්ට්‍රිබියුට් කරලා ඉවරයි. එතකොට කැපිටල් එකේ පූල් ලෝඩ් එකේ 6යි තියෙන්නේ. ඔව්. එතකොට දැන් 100ට 55ක එකතු වුණාන් පස්සේ කැපිටල් එකේ ආවා පූල් එකට 155. ඔව්. 155න් 74ක ප්‍රොපෝසල් මෙතන තියෙනවා. හරි. 74 ප්‍රොපෝසල් තියුවාන් පස්සේ බැලන්ස් එක තමයි දැන් ඉතුරුලා තියෙන්නේ කැපිටල් එක. ඒ පොයින්ට් එක වැදගත් හොඳයි. ඒක දාගන්න. හරි. එතකොට අරක ඩිස්ට්‍රිබියුට් වෙච්ච හැටි අපි දන්නවා. ඒකට අපිට පොඩි chart එකක් ගහත හැකියි. හරි මේක ගැන ලොකුට කතා වුණේ.
හරි එතකොට අපි දන්නවා ඒකට මොකද වෙලා තියෙන්නේ. එතකොට හදිස්සියකට දැන් නම් සල්ලි බොහොම ටිකයි තියෙන්නේ. නෑ ඇත්තටම සභාපතිතුමා මේක ඉතිහාසයේ first time recurrent එකේ 6 billion run කරන්නේ. මොකද 2600 recurrent එකක අපිට variation තේල් මොනවා හරි fuel prices වෙනස් වෙන්න පුළුවන්, electricity prices වෙනස් වෙන්න පුළුවන්, ආයතන වල එක issues වෙන්න පුළුවන්. 6 billion එක run කරනවා කියන එක හරි අමාරුයි. කරන්නේ කොහොමද? මට තේරෙන්නේ. ඉතුරු උනේ ඔබතුමාලා තියෙන ඒකේ බොරු මෙයා හින්දා දැන් ඒක මිනිමයිස් කරලා තියෙන්නේ. කැපිටල් එකේ 80 බිලියන් ඉතුරු වෙලා තියෙනවා. හැබැයි ඒක අවශ්‍ය වෙන්න පුළුවන්. මොකද දැන් ඩෙට් රීස්ට්‍රක්චර් වලින් තව සමහරවිට ෆොරින් ෆන්ඩ් ඒවා ඇක්ටිවේට් වෙන්න පුළුවන්. ඒක ඇතුලේ මැනේජ් කරා. මොකද අපිට දැන් ওই තියෙන බජට් එකෙන් එහා යන්න බෑ. මොකද IMF එක කරනවා. අපේ පළවෙනි ටාගට් එක තමයි ඔබතුමාගේ වගේ 7127 රෙවෙනියු එක ඇචීව් කරගන්න ඕනේ. ඒක පළවෙනි. මොකද IMF ඒ ප්‍රෝග්‍රෑම් එක තිබේ මේ අවුරුද්දේ 11 ගේන්න. 11 ගේ නම් බැරි වෙනදා 10 ආවේ. ඒකත් එක්ක ෆන් ලෝඩ් කරලා තමයි 13 තියෙන්නේ. ඊළඟ අවුරුද්දේ 15. ඔය විදිහට තමයි යන්නේ. ඒක 15 මේන්ටේන් ඕනේ ඉදිරියට. ලබන අවුරුද්දේ ඒ කියන්නේ 2025 වල බජට් එකේ අපි තව ගේන්න ඕන රෙවෙනියු ප්‍රොපෝසල් 2%. දැන් ඒ විදිහට තමයි යන්නේ 2% වලින් ඒගොල්ලෝ කියනවා දැන් ඇසස් මොකක්ද අර ප්‍රොපර්ටි ටැක්ස් අරවා මේ 1.52 ගන්න පුළුවන් කියලා. මම දන්නේ ඒක ගන්න පුළුවන්ද නැති කියලා. ඒක අපි ඊළඟ බජට් එකේ කතා කරමු. එතකොට දැන් අපි මේ අවුරුද්දේ 11 ගත්තා නම් ඇත්තටම 2024 වල ගන්න තිබෙන රෙවෙනියු ප්‍රොපෝසල් වලදී 2%. ගන්න බැරුනේ තමයි 2.5% ගේන්න උනේ. ඒ 2.5% මදිනේ මිසස් සෙනවිරත් නෑ අපිට සර් සභාපතිතුමා මෙතන මේ growth එකත් එක්ක අර 0.3% කියන එක ගන්න පුළුවන්. පුළුවන් වෙයි. එතකොට 10.2 වගේ එනවා මේ අවුරුද්දේ. එතකොට 10.5 දැම්මොත් 2.5 කියන්නේ 13 නේ. එතකොට 0.3% වලට විතරයි වෙනස තියෙන්නේ. ඒ කියන්නේ ඕගොල්ලෝ බලාපොරොත්තු වෙනවා 10.5 වෙයි කියලා 23 ඉවර වෙනකොට. ඉවර වෙනවා 10.2 වෙයි කියලා. නමුත් අර fuel දැන් ඇත්තටම ඒකේ fuel consumption එහෙම අඩු වුණානේ ඔය QR code ඒකත් එක වැඩි වෙයි කියලා එන අවුරුද්දේ. වැඩි වෙයි කියලා තියෙනවා. එතකොට income tax එකෙත් PE tax එක අපි apply කළේ ජනවාරි. එතකොට ඒක full year එක දැන් ජනවාරි apply කරා මේ අවුරුද්දේ ඉන්නේ 11 months. full year එකේ ඉන්නේ ලබන අවුරුද්දේනේ. ඔය දැන් මට තේරෙනවා දැන් මට කියන්න IRT එකේ director general අපිට commission general කිව්වා මේ compliance එක 70%යි කියලා PE එකේ. ඒකේ මොකක්ද ඒකේ තේරුම? PE එකේ compliance එක 100% වෙන්න ඕනේ. ඒක වෙන්නේ ඒක තමයි. logically. එයා කියන්නේ 70% කියලා. හර්ෂ එයා මොකද්ද කිව්වේ 70% කර මොකද්ද එයාගේ explanation? Takes longer to then they say it's non-compliant. That finally කියන්නේ මේ ඒ කියන්නේ PE කපාගෙන ගෙවලා නැහැ කියන එකද? නෑ ඒක ගෙවන්න ඕනේ. ඒක වෙනවා මොකද සමහර employers ලා ඒක credit කර මේ IRD එකට යවන්නේ නැහැ. අර ඒගොල්ලෝගේ tables වල බැලුවොත් IRD එකේ මම හිතන්නේ PE එකට compliance එකේ issue නෑ ඒගොල්ලෝ කිව්වා මේ DST 70% compliance කියලා කිව්වා. ඒගොල්ලෝගේ tables නෑ ඒ දින 30 කියන්නේ ඊළඟ මේ මාසේ කපපු එකක් මන්ත්‍රීතුමිය අපි ගෙවන්න ඕනේ ඊළඟ මාසේ 14 වෙනිදා. ඒක මේ සෙක්‍රටරි මේ ඉන්දිරා ඒක පොඩ්ඩක් චෙක් කරනවාද කමිෂනර් ජෙනරල්ගෙන් මේ කම්ප්ලයන්ස් එක මොකද්ද මේ 70ක් කම්ප්ලයන්ස් කිව්වේ අපිට අද මේකට පිළිතුරක් කිල්ල ගන්න. නෑ ඒක තමයි එහෙමත් හොරු ඉන්නවද දන්නේ නැහැ මන් දන්නේ නැහැ එහෙමත් නෑ ඒක නෙමෙයි නෑ ඒක නෙමෙයි ඒ කියන්නේ PE රෙජිස්ටර් වුණා නම් ඒගොල්ලෝ දන්නවනේ කොච්චර PE එන්න ඕනේද කියලා. ඒගොල්ලෝ කිව්වේ 70% compliance වලට ආවොත් මෙච්චරයි 100% compliance ආවොත් මෙච්චරයි කියලා. It has to be 100%. Oh, get a urgent clarification on that Indrika immediately. Right? Anything else? ඒක නැති කරනවා කියලා මද ප්‍රොපෝසල් එකක් තිබුණා ඊට පස්සේ සංස්ථාවලින් එහෙම දරන්නේ දැන් ආයෙ ඉස්සරට ඒක එහෙම තිබුණා දැන් එහෙම කරන්නේ නැහැ ඔක්කොම දැන් එම්ප්ලොයිගේ සැලරියෙන් කපලා එවන්නේ ඉස්සර සෙන්ට්‍රල් බැංක් එකේ නැත්නම් ඒක බර්ඩන් එකක් වෙනවනේ ඉන්ස්ටිටියුෂන් එකට ඉස්සර ඉන්ස්ටිටියුෂන් එකෙන් ඉවලා තියෙනවා ඔය ඒක වැරදිනේ දැන් එහෙම එකක් නැහැ දැන් නැහනේ දැන් නැහැ
මේ අවුරුද්දේ ඉඳලා නැහැ. මේ අවුරුද්දේ ඉඳන් තමයි නැත්නම් කලින් තිබුණා ඒක. හරි එහෙමනම් මේ page 63 වල treasury miscellaneous කියලා තියෙනවා. ඉතින් සර් මම කමිටුවෙන් ඉල්ලා සිටින්නේ දැන් ඔය treasury miscellaneous කියන වචනයක් කොහෙවත් සර් කඩදාසි වලවත් පාර්ලිමේන්තු කොළවලවත් නැහැ. නෑ ඒක තමයි මම මේක ගැන දෙතුන් පාරක්ම ඇහුවා. එතකොට මේක තියෙන්නේ ඕගොල්ලෝ දීපු ડોකියුමන්ට් එකේ. ඒකයි ප්‍රශ්නේ. අපිට ඒක අයින් කරන්න පුළුවන්. මට ප්‍රශ්නයක් නෑ. මොකද මමත් කැමති නෑ මේ වචනේ තියෙන්න. ඒකයි සර් දැන් මේක තව දීලා මේ සභාවට ඒකෙන් ගත්තේ අපි. මොකේද දැන් මේ තියෙන දැන් ඔයගොල්ලෝ දීපු ප්‍රසන්ටේෂන් එකේ හරිද? දැන් ඔන්න මම පෙන්නන්නම්කෝ. කොහෙද? Where was that? Final, I think last. Where was that? Towards the end. මෙන්න මේ ස්ලයිඩ් එකෙන් මේ කට්ටිය ගත්තේ. හිස්ටි හදපු එක. ඒකයි සර් එතන තව පොඩි එකක් තියෙනවා මේක දැන් මේක අපි මෙතන දාලා තියෙනවා this allocation as discretionary budget කියලා. ඉතින් සර් දැන් මේක පාර්ලිමේන්තුවේ අනුමැතිය විසර්ජන පනතේ අයවැය දෙපාර්තමේන්තුව යටතේ පෙන්නනවා. ඒතකොට ඒකට අප්‍රූවල් එකක් හම්බ වෙනවා. ඒතකොට ඒක සම්පූර්ණ පාර්ලිමේන්තුවේ අනුමැතියක් නැති වෙන්නේ නැහැ මම කියන විදිහට. ඒතකොට සර් දැන් අර සර් ඉස්සෙල්ලා වගේ අපිට සාමාන්‍යයෙන් ගත්තම අවුරුද්දකට බිලියන 10ක්වත් තිබුණ නැත්නම් මොකද ආපදා වලටවත් අපි කොහෙටවත් සල්ලි වෙන් කරලා නැහැ මේ බජට් වල. ඒතකොට ඒක හැමතැනම තියෙන්නේ මෙතන. ඔව් ඒකින්ද සර් පුළුවන් නම් මේක අපි පාර්ලිමේන්තුවේ අප්‍රූවල් එකක් දැන් තියෙනවා. ඒක යටතේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා අනුමත වෙච්ච ඇතුලේ තමයි මේ අපි මේ කරන්නේ. ඒකින්ද පුළුවන් නම් ඩිස්ක්‍රිෂනරි බජට් කියන එක සර් මම දන්නේ දැන් අවුරුදු 3ක් 4ක් තිස්සේ අපි ඒක එහෙම කරන්නේ අපි ඒක ගයිඩ්ලයින් එකක් යටතේ කරගෙන යන්නේ. ඒක මෙහෙම කරන්න. ඒ කියන්නේ ඒක ඩිස්ක්‍රිෂනරි වුණාට දැන් ඉස්සර නම් වියදම් කරයින් පස්සේ පාර්ලිමේන්තුවට එනවා. දැන් ගිය අවුරුද්දේ හැම මේ අවුරුද්දේ වියදම් කරයින් පස්සේනේ පාර්ලිමේන්තුවට එන්නේ. වියදම් කරන්න කලින් එන්නේ නැහනේ. නෑ එනවනේ සර් දැන් අපිට බල්ක් එක එනකොටම මේක විසර්ජන පනතේ බජට් ඩිපාර්ට්මන්ට් යටතේ ඩෙවලොප්මන්ට් ඇක්ටිවිටීස් වල තියෙන ගාණක් විදිහට පාර්ලිමේන්තුව අනුමත කරලා දෙනවා. නෑ ඒක හරි. දැන් මම කියන්නේ දැන් ඒක පරිවලට ගන්නවද ඒක වෙන මොනවටද ගන්නවද කියන එක දැන් පාර්ලිමේන්තුව අනුමත කරන බජට් එස්ටිමේට් වල ප්‍රියම්බල් එකේ මෙන්න මේ කාරණා 11ක් ලියලා තියෙනවා. ඒ කාරණා 11ට ඇරෙන්න පාවිච්චි කරන්න බෑ සර්. ඒතකොට අපි එහෙම දීලත් නෑ. ඒක මේක දීලා තියෙනවා. ඔව් ප්‍රියම්බල් එකේ දීලා තියෙනවා සර් කාරණා වගේක් මෙන්න මේ බජට් ස්පීච් එකේ බජට් ස්පීච් එකේ නෙමෙයි සර් මේ එස්ටිමේට් එකේ පාර්ලිමේන්තු අර උඩ පොතේ. රයිට් ඕකේ. අර පොතේ එතන තියෙනවා සර් ඒක. ඕකේ එතකොට මේ මිසලේනියස් කියන වචනේ මමත් කැමති නෑ. එහෙනම් ඕගොල්ලෝ ඊට පස්සේ පාවිච්චි කරන්න එපා ඒක. ඕගොල්ලෝ පාවිච්චි කරපු නිසා තමයි අපි පාවිච්චි කරලා තියෙන්නේ. DST විතරයි සර් පාවිච්චි. Right. Okay. Is that it? Just one more. සභාපතිතුමා ඊයේ මට ඒක ගහන්න ඕනේ. හැබැයි ඒක now the meeting is adjourned after that. එතකොට මොකද ඒක මේකට අනේ මේකට අදාළයි. Sorry. Yes, go ahead. ඔව් සභාපතිතුමා ISB දැන් අපි අර ඔබතුමාත් දන්නවා අපි ඉස්සර හොඳට explain කරන්න හොඳට තේරෙන විදිහට. දැන් 9 appropriation bill එක amend කළා බරවැල් limit එක 9 trillion වලට වැඩි කරලා ගිය මේ අවුරුද්දේ. ඒකේ 9 trillion වලට වැඩි කරපු එකේ තිබුණා DDO කොටසයි EDR external debt restructuring කොටසයි දෙකම තිබුණා. අපිට complete කරගන්න පුළුවන් උනේ domestic debt restructuring කොටස විතරයි. ඒ domestic debt restructuring එකේ තව කොටසක් ඉතුරු වෙලා තියෙනවා FCBU වල BOC එක complete වුන්නේ නැහැ. ඒකේ ඩොලර් මිලියන 240ක් තියෙනවා. ඒක complete වෙන්නේ ලබන අවුරුද්දේ ජූලි මාසේ. මොකද ඒක දැන් ඒගොල්ලෝ 240ට අදාළ LKR වලින් තමයි අපි ගෙවන්නේ. LKR වලට හදාන්න ඒගොල්ලෝ ඩොලර් හොයා ගන්න ඕනේ 240. ඒකින්ද පීරියඩ් එක දීලා තියෙනවා ලබන අවුරුද්දේ ජූලි මාසේ වෙනකම්. එතකොට ඒක complete වෙන්නේ ලබන අවුරුද්දේ. එතකොට international sovereign bond වල ඒක කොටස කෙරුන්නේ නැහැ. ඒක කරන්නේ ලබන අවුරුද්දේ කියලා තමයි අපි assume කරන්නේ. international sovereign bond වල සම්පූර්ණ total amount එක එනවා 12.55 billion. ඒ කියන්නේ 12550ක් තියෙනවා ඩොලර් මිලියන ලබන අවුරුද්දේ. එතකොට අපි ඒක assume කළොත් 30% haircut එකක් යනවායි කියලා. ඒක එතකොට 30% haircut එක අයින් කළාන් පස්සේ ඉතුරු වෙන්නේ 8800ක් වගේ ගාණක් තමයි ඩොලර් මිලියන. ඒක 8800 සාමාන්‍ය exchange rate එක 340 වගේ ගාණකින් වැඩි කළාන් පස්සේ roughly 300 billion වෙනවා. එතකොට අපි දැන් 12.5 billion කියන එක රීස්ට්‍රක්චර් වෙනකොට අලුත් බොන්ඩ් එකක් විදිහට තමයි ඉෂු කරන්න වෙන්නේ. ඒතර අලුත් බොන්ඩ් එකක් ඉෂු වෙනකොට එක පැත්තකින්
ඒ කොටසට අදාළ 30% hair cut එක අයින් කළාන් පස්සේ balance එක අපි repay කරලා ආයෙ එකක් issue කරන්න ඕනේ. ඒතකොට repay කරන්න අපිට මෙතෙන් තියෙන ඕනේ expenditure provision එක. ඒතකොට expenditure provision එක treasury operation department එකේ external debt repayment වලට දානවා. ඒ amount එකට සමාන ගාණක් borrowing limit එක වැඩි කරන්න ඕනේ. ඒතකොට 8800ක් කියන එකට අදාළ rupee terms වලින් 3000 billion වෙනවා. එතකොට total debt stock එක ගත්තන් පස්සේ මේකේ total debt stock එක වැඩි වීමක් වෙන්නේ නැහැ. හැබැයි bank recapitalization එකේ 450ට අදාළ කොටසේ debt stock එක වැඩි වෙනවා. ඒක පොඩ්ඩක් පැත්තකට ඒක තියන්න. අපි පළවෙනි කෑල්ල ගමුකෝ. හරි එතකොට දැන් අපි තේරුම් ගත්තොත් අපි debt ceiling එක වැඩි කරා බිලියන් 9000කින්. ගිය අවුරුද්දේ. ඔව් රයිට්. ඒ කියන්නේ මේ අවුරුද්දේ. බිලියන් 9000කින් වැඩි කරා. බිලියන් 9000කින් බිලියන් 6000ක් අපි පාවිච්චි කරා. හරිනේ? හරි. එතකොට තව බිලියන් 3000ක් ඉතුරු වෙලා තියෙනවා. එතකොට ඒ බිලියන් 3000 ඉතුරු වෙලා තියෙන්නේ අර ඇමරිකන් ඩොලර් බිලියන 9 කියන 12500 නෑ 12500න් 130ක hair cut එකක් බලාපොරොත්තු වෙලා ඉතුරු වෙන්නේ ඇමරිකන් ඩොලර් බිලියන 9යි. හරි. එතකොට ඒ ඇමරිකන් ඩොලර් බිලියන 9 කියන්නේ රුපියල් බිලියන 3000යි. හරි. ඒක තමයි මේ රිෆ්ලෙක්ට් වෙන්නේ. හරි. හරි. එතකොට අපි මේකේ ලොජිකල් ස්ටෙප් බයි ස්ටෙප් ගියොත් දැන් අර ඩොලර් බිලියන ඒ කියන්නේ ඔයා මේ DST බලන්නේ ISP ටික විතරයි. මොකද අනිත් ඒවායේ hair cut එක බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ hair cut ආවත් නැතත් සභාවෙතුමා ඒක ඩොකියුමන්ටරි වෙන්නේ. ඒකට පාර මේවා මොකුත් අවශ්‍ය නැහැ. අපේ බොන්ඩ් ඉෂුව වෙන්නේ නැහැ වට. ඒ කියන්නේ bilateral. by agreement නේ තියෙන්නේ. agreement වල terms no problem. so එතකොට අලුත් bonds issue වෙන්නේ ISP විතරයි. එතකොට ISP තියෙනවා 12.5 billion. 55 billion. 55 billion. එතකොට let's assume 30% haircut on the ISP. That means it becomes 9.01 or 9.9 billion. හරිනේ? එතකොට මේගොල්ලෝ අපිට 12.5 billion exchange කරන්න කැමති 9 billion වලට. එතකොට අපි මොකද කරන්නේ? අපි කරන්නේ 12.5 billion ඒගොල්ලොන්ට දෙනවද? නෑ අපි එතකොට අර 30% අයින් කළා 9 billion දෙනවා. 9 billion දීලා 9 billion දෙන්න අපි මෙහෙම borrowing limit එක ඒ කියන්නේ 9 billion දෙනවා කියන්නේ 9 billion අලුතෙන් bond issue වෙනවා. අලුතෙන් bond issue එකක් දෙනවා. එතකොට අපිට 12 billion bonds issue කරපුවා පොතේ තියෙනවනේ. ඔව්. ඒකට ඒක 30% අයින් වෙනවා. ඒක අයින් වෙනකොට ඒ කොටස දැන් මට තේරෙන්නේ නැත්තේ දැන් දැනටම පොතේ 12 billion තියෙනවනේ. එතකොට 12 billion තියෙනවා. හැබැයි ඒක ගෙවලා නැහැ. ගෙවලා නැහැ. ගෙවන්න නම් ලිමිට් එක වැඩි කර ගන්න ඕන. ගෙවන්න කියන්නේ ඒකෙන් 30% hair cut එක ගියන් පස්සේ අපේ borrowing debt stock එකේ 30% අඩු වෙයි. ඒක accounting treatment එකක්. හැබැයි අපට issue කරන්න වෙන්නේ new bonds 9 billion වලට විතරයි. new bonds issue කරන්න වෙන්නේ 9 billion dollars. ඒ 9 billion dollars වලට issue කරන්න තමයි මේ අරගෙන තියෙන්නේ 3000 million rupees. හරි එතකොට borrowing limit එක වැඩි වෙන්න ඕනේ අර මේ අලුත් bond series එක issue කරන්න පමණයි. හැබැයි debt stock එක පැත්තෙන් ගත්තොත් 12 billion cancel වෙලා 9 billion තමයි එකතු වෙන්නේ. එතනින් ඩොලර් බිලියන 3ක් roughly 2.53 billion අඩු වෙනවා. debt stock එක. ඒක ඇත්ත වෙනවා. ඒතකොට අපි කියමු ඇමෙතුමා 30% සාමාන්‍ය මේක 30% නැත්නම් 25% නම් අපි මේ 3 billion මදි වෙනවා. මදි වෙනවා. ඒතකොට ආයෙත් වෙනවා. හැබැයි අපි හිතුව ඊට වඩා මේ hair cut එකක් යයි කියලා නේද මුලින්? නෑ 30% තමයි. 30%. ඒ assumption එක තාම ඉන්නවා අපි. එතකොට දැන් මේ bilateral ටික කවද වෙයිද? ඒකත් ආමෙතුමා මේකත් එක්කම තමයි සමහරතුමා යන්නේ. ඇයි මෙච්චර පරක්කු? external your DG external resources now. What is happening? Yeah, it takes some time. I think that because OCC should give their opinion. So have they shared the details with the Paris Club yet? No, they can't share. No, Lassads
they have the information. But Lassard can't share it with Paris Club. Yeah. Lassard says the government of China has to give us the okay to share the information with Paris Club. So have we still got the approval from government of China to do that? මට ඒක හරිය ගන්න. මම මොකද external debt service එක මම ඉන්නෝලු නැහැ. මෙතුමනේ DG? No, ST only knows that actually, I think. Also, if the haircut is less than 30%, then again we are in trouble, right? Yeah, we'll have Your to then assumption is actually 30%, no? increase the yeah, we'll have to increase the borrowing limit again. I have one other question. Now we are on a very, very tight budget on this. Right? Does DSC see any supplementary budget estimates coming in the year? නෑ නෑ. සමහරවිට මේ ඒක වෙන්න බැරි මොකද අපි IMF එකත් එක්ක ඉන්නකොට IMF Okay. එකේ condition එක we have to earn 13% revenue. That's famous for supplementary. Yes, no, මෙහෙමනේ there no supplementary කියලා කිව්වට දැන් ගිය පාර ගමුකෝ මේ DST ගිය පාර IMF program එක මේ අවුරුද්දේකද නෑ ගිය පාර 2016 2016 අපිට බැරි වුණානේ මේ revenue targets meet කරන්න. revenue target meet සභාවෙත revenue target meet to නැත්තේ 2019 වල. ඒක පාස් ඊස්ට් ඇටැක් එකත් එක්ක එතන ඉෂුවක් වුණා. 18 මීට් වුණා. 18 මීට් වුණා first time අපි surplus එකකුත් ගෙනාවනේ නේ. ඒතකොට 17 16 අපේ ටාගට් වල හිටියා. ඉෂු එක උනේ 2019 වල revenue target එනවා ඊස්ට් එකත් එක්ක ඒක බලපෑමක් වුණා 2020 කොහොමද බය කස්ට් එකත් එක්ක ආවේ නැහැ. up to 2018 we met the target. හැබැයි මේ පාර ඩොක්ටර් රෝෂන් කිව්වා වගේ 2.5% 3% 2.5% revenue increase එකක් කරන්න ලේසි වෙන්නේ නැහැ හැබැයි නේ ground reality එකේ. මේ නෑ සමහරවිට මේ revenue target එක නම් හැබැයි බොහෝ දුරට realistic වෙන විදිහට estimate කරලා තියෙනවා. මගේ අදහස මොකද දැන් ගිය පාර එකේ estimate එකේ errors තිබුණා GDP එකේම error එක තිබුණා 7%. මේ පාර දැන් මෙතුමේම කිව්වා 12.1% කියන්නේ low amount එකයි. කියන්නේ ඔබතුමිය ඊට වඩා වැඩි ගාණක් බලාපොරොත්තු වෙන GDP growth amount එක. GDP આવොත් rupees term වල ඊට වඩා වැඩි ගාණක් එනවා එහෙමනම්. බෑ 1.8 real GDP growth එකක් එක්ක we can't meet this. We have to go at a higher rate. That's You have to go at a higher rate than 1.8. Yeah, otherwise we won't be able to meet any of these. දැන් මෙහෙමනේ දැන් 28.5 නේ මේ පාර trillion 31.5 නේ එන පාර නේ. එතකොට nominal growth එක කීයද? 12.1. එතකොට inflation කීයද? 7.9. ඒ කියන්නේ GDP deflator එක. 7.9. 8යි. ඔතන 12.1 ද කිව්වේ? 12.1 is the nominal GDP. එතකොට 12.1 මෙතන 8යි. එතන 4යිනේ 4 growth එකක් තියෙන 4. 1.8 into 7.9 කියනකොට ඒක there is a some factor that you have to add in. ඒක you can't just multiply the two. නෑ මම කියන්නේ GDP deflator එකත් එක්කනේ බලන්නේ නේ. ඒක GDP deflator එක 8 නම් nominal growth එක 10 නම් gap එකක් තියෙනවනේ 4. GDP deflator එක එනවා සමවෙතව 10.1. එතනනේ තියෙන්නේ. එතකොට GDP deflator එක 10 නම් මේ real growth මේ nominal growth එක 12 නම් එතකොට බලාපොරොත්තු වෙන්නේ real growth එක 2%යිනේ. 1.8. 1.8. ඉතින් ඇයි මේ ඉන්ෆ්ලේෂන් හැබැයි ඉන්ෆ්ලේෂන් එක බලාපොරොත්තු වෙන 5යිනේ 7.9 7.9 then මේ අවුරුද්දේ now next year now that time next year 5 next year 7.9 එතකොට මේ මන්ත්‍රී බැංක් මන්ත්‍රී මේ සෙන්ට්‍රල් බැංක් අලුත් නීතියත් එක්ක එග්‍රීමන්ට් එක මොකක්ද දැන් ඕක බලන්න ඕනේ අලුතෙන් සෙන්ට්‍රල් බැංක් ලෝ එකත් එක්කනේ සෙන්ට්‍රල් බැංක් ලෝ එකේ ඉන්ෆ්ලේෂන් ටාගට් එකක් දාලා තියෙනවනේ
ඒක තමයි පාර්ලිමේන්තුවට ඇවිල්ලා නැහනේ. මං හිතන්නේ ඒක 5යිනේ. mid signal digit කියලා තියෙනවා. ඒතර මං අහන්නේ ඉන්ෆ්ලේෂන් එක 5 නම් අපි හිතමු 5ට ආසන්නයි කියලා GDP ඩිෆ්ලේටර් එක 10 වෙන්නේ කොහොමද? ඒකේ ඒතර GDP ඩිෆ්ලේටර් එක ගන්න ආර්ථිකයේ තියෙන සියලුම භාණ්ඩ හා සේවා එකතු වෙනවානේ. කොළඹ කන්සියුමර් ප්‍රයිස් ඉන්ඩෙක්ස් එක විතරයි ඉන්ෆ්ලේෂන් එකට එන්නේ. ඒතකොට මේ දෙක අතර වෙනස කියන්නේ කන්සම්ප්ෂන් නෙමෙයි ඉන්වෙස්ට්මන්ට් මේ අනිත්‍යව නේද? එහෙම වුණොත් ඉන්වෙස්ට්මන්ට් ගුඩ්ස් වල ඉන්ෆ්ලේෂන් එක මීට වඩා ගොඩක් වැඩි වෙන්න වෙයිනේ. there's a possibility එකක් තියෙනවා සභාපතිතුමා. මොකද මේ දැන් 10 VAT එක fuel electricity fuel LPG වට වෙනකොට සමහර වෙලාවට මේකේ වෙන්නත් පුළුවන්. ඉතින් මේ ගාන විතර වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක ඉන්ෆ්ලේෂන් එකට ඇඩ් වෙනවනේ. ඒ කියන්නේ GDP ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙන්න පුළුවන්. there is a possibility නේ. හැබැයි ඒක වැඩි වෙන්න බෑ. අලුත් සෙන්ට්‍රල් බැංක් ඇක්ට් එක අනුව ඒක සීලින් එකක් තියෙන්න ඕන. වැඩි වෙන්න පුළුවන්. හැබැයි ඒක වැඩි වුණොත් එහෙම එක්ස්ප්ලেইন කරන්න ඕනේ ගවර්නර්. I mean we are restricting ourselves. We are bringing fiscal rules, which is the right thing to do. I mean I'm glad that we are able to work with the government as a committee to ensure that we fall within some sort of rule. නැතෝ රූල් එකක් නැතුව මේක යන්න බෑනේ. ප්‍රශ්නෙටත් ඒකට උත්තරයක් තියෙනවා සර්. දැන් අපි වෙන්දර සප්ලිමන්ටරි එස්ටිමේට් එක කියන්නේ ටෝටල් බජට් එකට එකතු වෙනවා කීයක් හරි. හැබැයි දැන් එන සප්ලිමන්ටරි එස්ටිමේට්ස් කියන්නේ ටෝටල් බජට් එක ඇතුළෙමයි ඇප්‍රොප්‍රියේෂන් එකෙන් දීපු ගාන එහාට මෙහාට වෙලා නැහැ. මේකෙත් එහෙමයි වෙනස් වෙන්නේ නැහැ සර්. ඒක ඇතුළෙම මැනේජ් වීමක් වෙන්නේ නැත්තම් තියරිටිකල් විදිහට වෙන්නේ නැහැ. නෑ අපි හැමදාම විවේචනය කරනවා ප්‍රශ්න අහනවා. හැබැයි මට හොඳට තේරෙනවා ඔබතුමන්ලා කොච්චර අමාරුවෙන්ද කියලා මේ වැඩේ කරන්න. So I mean, as chairman of this committee, I place on record our deep appreciation to all of you, which we see a massive difference in the way these matters have been conducted before and after the fall of Mr. Gotabaya Rajapaksa. And I must place that on record. We never were able to engage with senior officials of the Treasury the way we are engaging now during the government of Mr. Gotabaya Rajapaksa. And that, as a matter of fact, that government didn't even allow an opposition member to chair this committee. So obviously the questions were never even asked. And it's in the national interest we all do this, whatever we are doing, right? So I just want to place on record our deep appreciation to the senior officials of the Treasury for being forthright and engaging with us to try and finally put this country in the right track.